පටන් ගත්තා අලුත් ඇප්ලිකේෂන් එකක් සකස් කරන්නට. ඒකේ වීඩියෝ එක මට තාම අප්ලෝඩ් කරන්න බැරි වුණා. මේ අප්ලෝඩින් ඩිලේ එකක් තියෙනවා. සහ මට පොඩ්ඩක් වැඩත් වැඩි වුණා. ඒ හින්දා තමයි ඒක අප්ලෝඩ් කරේ නැත්තේ. ඔයාලා පුළුවන් උපරිම මේ ලයිව් සෙෂන්ස් වලට සහභාගී වෙන්න. මම මේ සෙෂන් එක අප්ලෝඩ් කරන්න. ඊට කලින් දැන් ඒතර අපේ යනවා ඇප්ලිකේෂන්ස් දෙකක් යනවා කියන එක ඔයාලා මතක තියාගන්නට ඕනේ. ඒ කියන්නේ එකක් අර chatbot එක ඉම්ප්ලිමන්ට් කරන එක යනවා. chatbot එකේ අපි ඔක්කොම ඩිසයින් එක සහ chatbot එකේ ඉම්ප්ලිමන්ටේෂන් එකේ ෆස්ට් ඉටරේෂන් එක ඉවරයි. ඊළඟට software engineering සම්බන්ධයෙන් අපි ඇප්ලිකේෂන් එකක් අපි සකස් කරමින් සිටියා. garbage management system එක. ඔය දෙකම අලුත් විදිහක ඇප්ලිකේෂන්. ඒතකොට මේ garbage management system එක අපි ස්කෙඩියුල් කරලා තිබ්බේ මේ බදාදා ඉවර කරන්නට. අපි පුළුවන් උපරිම බලමු ඒ කාල සීමාව තුළ මේ බදාදා වෙද්දී ඉවර කරන්නට. ඒතකොට මට ඔය ඔයාලත් එක්ක ලයිව් යනවට වඩා ලයිව් යන ගමන්ම දැන් මේ හෙට අනිත් දවස්වල වීඩියෝස් විදිහටත් පොඩි ෂොට්ස් විදිහටත් දාන්න ඒකේ කොටස් මම කරමින් යන ඒවා. ඒකට ඒවා බලාගෙන ඔයාලා ඉම්ප්ලිමන්ට් කරන්න ගන්න. ඒකේ දේවල් ටික. ඒ වගේම දැන් ඔය data science එකේ ඉන්ටර්විව් වලට කට්ටියක් යන්න ඉන්නවනේ. ඒතර එයාලට දැන් මේ දවස්වල data science පැත්තෙන් ඉන්ටර්විව්ස් කෝල් වෙනවා. මේ හොයාගන්නට හැකියාව තියෙනවා. ඒ කියන්නේ හොයාගන්නට හැකියාව තියෙනවා දාපු ගොඩකට. ඒ කියන්නේ ඒව කම්පැනිස් වලින් ඒව ඉල්ලලා තියෙනවා. නමුත් දාපු ගොඩක් කට්ටිය සිලෙක්ට් වෙලා නැහැ. කියන මගේ ළමයි නෙවෙයි. දාලා තියෙන කට්ටිය ඔය මට කට්ටිය කියනවා එයාලා ඉන්ටර්විව්ස් දැම්මා සිලෙක්ට් වෙලා නැහැ කියලා. ඊට පස්සේ මම මොනවද අහපු දේවල් ඒවල සිලෙක්ට් වුනේ නැත්තේ. ඒ කියන්නේ මගේ ඔය ජූනියර් බැච්මේට්ස්ලා ඉන්නවනේ. එයාලා තමයි කියන්නේ එයාලා සිලෙක්ට් වුනේ නැහැ. මොකක් හරි සපෝට් එකක් දෙන්න පුළුවන්ද කියලා ඒ කම්පැනිස් වලින් ගොඩක් කම්පැනිස් වලින් ඉන්ටර්න්ස් වලට දැම්මම සමහර කට්ටියට කෝල් කරනවා, සමහර කට්ටියට කෝල් කරන්නේත් නැහැ. එහෙම කෝල් කරපු කට්ටිය සිලෙක්ට් වෙලත් නැහැ. එතකොට එයාලා අහපු ප්‍රශ්න ගත්තත් ඒ සාමාන්‍යයෙන් ලොකු අපහසුතා තියෙන දේවල් නෙවෙයි. නමුත් ඒ කට්ටියට ඉන්ටර්විව් වලට හරියට ෆේස් කරගන්නට බැරි වෙලා වෙන්න ඕනේ. නැත්තම් ඉතින් හරියට ඉන්ටර්විව් එකට ෆේස් කරා නම් සිලෙක්ට් වෙනවා. මම ඔයාලා ඇප්ලිකේෂන් හදලා තිබ්බද? අවුලු තිබ්බලු. ඒ කියන්නේ data science ඩිග්‍රී කරපු කට්ටිය. ඒතර එයාලා data science පැත්තට දාලව යම්කිසි ඇප්ලිකේෂන් එකක් හදලා ඉතින් නමුත් ඒකේ ඇප්ලිකේෂන් එකේ ස්ට්‍රෝං ගතියක් තියෙන්නට නැතු වෙද. දැන් අපි හදන ඇප්ලිකේෂන් 10ක් හදලා ඒ ඇප්ලිකේෂන් 10 ස්ට්‍රෙන්ත් එක මදි ඇප්ලිකේෂන් 10ක් හදලා පෙන්නනට වඩා එක හොඳ තනි ස්ට්‍රෙන්ත් එකක් සහිත ඇප්ලිකේෂන් එකක් හදන එකේ සෑහෙන වටිනාකමක් තියෙනවා. හරිද? ඒකත් එක්ක ඔයාලට data science පැත්තට දාන domain knowledge එක තියෙන්නට ඕනේ. ඒක තහවුරු කරන්නටත් ඕනේ. දැන් තහවුරු කරන ක්‍රම කිහිපයක් තියෙනවානේ. එකක් තමයි ඔයාලගේ CGPA එක දානවානේ. ඉන්ටර්න්ෂිප් වලදී දාන සාමාන්‍ය CGPA එක. ඒ දාන CGPA එකෙන් යම් overall idea එකක් එනවා ඔයාගේ ability එක මෙහෙමයි කියලා. ඊට පස්සේ data science පැත්තෙන් දානෝනේ statistical modules වල follow කරපු. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම තියෙනවා statistics කියන ඒක ස්ටැටිස්ටික්ස් තියෙනවා නම් ඒ ස්ටැටිස්ටික්ස් කියන මොඩියුල් එක ෆලෝ කරලා තියෙනවා කිව්වම යම් අවබෝධයක් එනවා මෙයාට ස්ටැටිස්ටික්ස් පුළුවන් කියලා. data science පැත්තට ඒක තියෙන්නට ඕනේ. statistics probability knowledge එක ඒක තියෙන්නට ඕනේ. ඊට පස්සේ machine learning පැත්ත අදාළ knowledge එක තියෙන්නට ඕනේ. එතකොට මේ පැත්ත පෙන්වන්න එක හැකියාවක් තමයි ඔයගේ project එක පෙන්වන එක. සහ model කරපු මොඩල්ස් පෙන්වන එක. ඊළඟ එක තමයි ඔයගේ domain knowledge එක තහවුරු කරන එක. එතකොට ඒකට යම්කිසි result sheet එකක් තිබ්බොත් ඒක ලොකු මේ ප්ලස් මාර්ක් එකක්. ඒ කියන්නේ ඔයාලට අරගෙන යන්න දෙයක් තියෙන්නට ඕනේ. අරගෙන යන්නට ගොඩක් වෙලාවට තියෙන එකක් තමයි ප්‍රොජෙක්ට් එක.
දෙවෙනියට අරගෙන යන්නට තියෙන එක ගොඩක් අය හිතන්නේ නැති එක තමයි රිසල්ට් ෂීට් එක. ඒ කියන්නේ දැන් ඔයාලට ඩිග්‍රියක් නැහැනේ බහුතරයකට ඩිග්‍රියක් නැහැනේ. නමුත් මේ මැෂින් ලර්නින් සම්බන්ධයෙන් මෙන්න මේ ඒරියාස් වලට ඔයාලට හොඳ ඩොමයින් නොලෙජ් එකක් තියෙනවා කියලා තහවුරු කරන්නට හොඳ සාක්ෂියක් තමයි රිසර්ච් ෂීට් එක. තුන්වෙනි එක දැන් රිසර්ච් ෂීට් එකත් කාට හරි කියන්න පුළුවන් මේක බොරුවක් කරලා හරි මෙහෙම කියලා නිකන්. දැන් අර දැන් මේ වගේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකකින් ලබා දෙන සර්ටිෆිකේට් එක කිව්වම ඒක මේ කැම්පස් එකක ඩිග්‍රී එකකින් ලබා දෙන සර්ටිෆිකේට් එක තරම් එහෙම වැලිඩිටි කමක් නැහැනේ. ඒ කියන්නේ ඒ පුද්ගලයාට ඕනනම් මෙහෙම රිලීස් කරන්න පුළුවන් මේ මට කියන්න පුළුවන් මට දාලා දෙන්න පුළුවන් මොකක් හරි එකක් එහෙම. මං එහෙම දාලා දෙන්නේ නැහැ. මං ඔයාලගේ ලබා ගන්න දේ තමයි ඒ උනාට එහෙම වැලිඩිටි එක කියලා තියෙනවා නේද? එහෙම ගොඩ නැගිලා නැහැනේ එහෙම. මම කියලා එහෙම දෙයක් ගොඩ නැගිලා නැහැනේ. ගොඩ නැගිලා නැති වුනාම ඒ වගේ පිළිගැනීම කියන එක ප්‍රශ්නයක් වෙනවා. දැන් එහෙමනේ දැන් ගත්තොත් එහෙම දැන් ස්ලිට් එකේ ඩිග්‍රී සර්ටිෆිකේට් එක කිව්වම දන්නවා. ඩිග්‍රී සර්ටිෆිකේට් එක තිබ්බම මෙහෙමයි. ඒ වගේම වෙනත් කැම්පස් එකක ඩිග්‍රී සර්ටිෆිකේට් එක කිව්වම ප්‍රශ්න නැහැ. ඕනම කැම්පස් එකක ඩිග්‍රී සර්ටිෆිකේට් එක කිව්වම ඒකට පිළිගැනීමක් තියෙනවා. එහෙම නැතුව ප්‍රයිවට් ට්‍රේනර් කෙනෙක් විසින් පිරිනමන ලද රිසර්ච් ෂීට් එකක් කිව්වම මම ඇත්තට කියන්නේ. එහෙම පිළිගැනීමක් ගන්න නැහැ කම්පැනි එකක්. නමුත් ඒක ඔබ තහවුරු කරනවා නම් යම්කිසි විදිහකට යම්කිසි ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් ඔස්සේ ඒක තහවුරු කරනවා නම් අන්න එතකොට පිළිගැනීමක් එනවා. එතකොට ඒක සමහර වෙලාවට ඩිග්‍රී සර්ටිෆිකේට් එකටත් වඩා ඉහළින් යනවා. ඒ කියන්නේ අපි පාවිච්චි කරන්නට ඕනේ ක්‍රියේටිව් මෙතඩ්ස්. අපේ අවසාන ටාගට් එක වෙන්නේ අපිව කොහොම හරි කම්පැනි එක රෙක්රූට් වීම. කම්පැනි එක රෙක්රූට් වෙන්නට නම් කම්පැනි එකේ හයරින් මැනේජර් හිතන විදිහට තියෙනවනේ. හයරින් මැනේජර් හිතන්නේ දැන් මට කම්පැනියට ලාභ ලැබෙන විදිහේ මට ඉන්ටර්න් කෙනෙක් අවශ්‍යයි. යා ඒකනේ එහෙම වෙන්නේ. දැන් මම හිතන්නේ දැන් මම දන්නවා දැන් ගොඩක් කට්ටිය මගෙන්ම ප්‍රොජෙක්ට්ස් අවුට්සෝස් කරලා තියෙන සමහර අය. ජීවිතේට මම එහෙම කෙනෙක්ව ගන්න නැහැ මේ මගේ කම්පැනි එක වැඩ කරන්න. ඒක මම දන්නවනේ ඌට වැඩ කරන්න බෑ කියලා. එහෙම බෑ කියලා දන්නවා. ඊට පස්සේ සමහර අය අවුට්සෝස් කරන්නේ නැහැ. කියලා මගේ නොලෙජ් එක ගන්නවා. මේක කියලා දෙන්න කොහොමද ඒක කරන්නේ අයියා. එහෙම කියලා හොඳ ෆවුන්ඩේෂන් ඔයාලා හරි ස්ට්‍රෝං නොලෙජ් එකක් ගන්නවා. අන්න එහෙම කෙනෙක් එයාලා ඉගෙන ගන්න ආස කට්ටිය අන්න ඒ වගේ කෙනෙක්ව ගන්න පුළුවන්. මොකද ඒ කට්ටියව හදලා ගන්නට පුළුවන්. රයිට්. ඒතර අන්න එහෙම කට්ටිය ඒ විදිහට මයින්ඩ්සෙට් එකෙන් තමයි හයරින් මැනේජර්ස්ලා හිතන්නේ. මොකද එයාලගේ මේන් ටාගට් එක කම්පැනිට ප්‍රොෆිට්ස් එන. ඒතර අපි බලන්නට ඕනේ ඔයාලා යන්නේ කම්පැනි ඔය ගොඩ කට්ටිය මම දැකලා තියෙනවා ඔයාලට ඕනම් ප්‍රූෆ් පෙන්වන්න සෑහෙන අඳෝනා තියෙන Facebook එකේ තියෙන අඳෝනා අපි ඇප්ලයි කරා මේ සෙට් උන්නේ නැහැ. ඒ ළමයිට ප්‍රශ්න තියෙනවා. විවිධ ප්‍රශ්න තියෙනවා. හරිම කේදාන්විත ප්‍රශ්න තියෙනවා. සමහර අය කියනවා මට මේ අපේ තාත්තට සනීප නැහැ. මම තමයි මේ ඔක්කොම දේවල් වියදම් කරන්නේ. මම දැන් ඩිග්‍රී අන්තිම අවුරුද්දේ ඉන්නේ. මම part time job එකක් කර තමයි මේවා කරන්නේ. මම තාම ඉන්ටර්න්ෂිප් හෙව්වා හම්බුන්නේ නැහැ. කවුරු හරි කෙනෙක් මට උදව් කරලා මෙහෙම දෙනවද කියලා එහෙම අහලා තියෙනවා. එහෙම උදව් කරන්න ඉන්ඩස්ට්‍රියක් කියලා එකක් එහෙම බැඳිලා නැහැ කාට හරි නිකන් දැන් එහෙම ස්කිල් එකක් නැති කෙනෙක්ව එහෙම හයර් කරන්න එහෙම බැඳිලා නැහැ. ඔයාට තියෙන්නට ඕන යම් දෙයක්. ඔයාව හයර් කරගන්නට යම් දෙයක් තිබිය යුතුමයි. හරිද? දැන් මේ දවස්වල මගේ MS එක්සෑම්ස් තිබ්බනේ. ඒ එක්සෑම්ස් ඒවා අමාරුයි. ඒවා එක්සෑම්ස් අමාරුයි. නම් මේ දැන් ඔයාලගේ දැන් සමහර ක්ලාසස් මේවා කරලා මම ඒකට ගියේ. දැන් මම ඒක හොඳට පර්ෆෝම් කරා. එකකට මට ෂුවර් ඒකට A+ එකක් තියෙනවා කියලා. ඒකේ අනිත් අයට සාකච්ඡා කරපු විදිහට මම කියන්නේ මම බෙස්ට් කියලා. නම් මට එකකට තියෙන A+ එකක්. අනිත් එක ටිකක් ඒක බයොලොජි මම බයොලොජි ස්ටඩි කරලා නැහැ. මොකද ඒකටත් යම් කිසි රිසල්ට් එකක් තියෙනවා. ඊළඟට ඉස්සරහට එන එක. ඒකට මම විශ්වාස කරනවා ඒකට A+ එකක් එනවා කියලා. එතකොට දැන් ඒ රිසල්ට්ස් මට ඒක මේ එහෙම එයාලගෙන් එහෙම
පබ්ලිෂ් කරන එකට එහෙම තහංචි නැත්තම් මම ඒ ඔයාලට පෙන්නන්න. ඒ අර අපි යම් පාත් එක අර හරියට ෆලෝ කරගෙන ගියොත් ඒ රිසල්ට් එක අපිට එනවා. ඒ වගේ තමයි මේ ඉන්ටර්න්ෂිප්ස් කියන ඒවාත්. ඒ වගේ මේ වගේ ජොබ්ස් අපි මේවා ට්‍රැක් කරන. ඒක මෙතඩ් එකක් තියෙනවා. ඒක ෆලෝ කරන්න ඕන. දැන් අපි කියලා දෙන්න. දැන් මේ දවස් මේ ටිකේ දැන් අපි ඔය data science කියන ප්‍රෝග්‍රෑම් එක දැන් ෆිනිෂ් වෙන්නට ඕනේනේ. ඒක ෆිනිෂ් වෙන්නට නම් ඒකට ඔයාලගේ මේ එකක් තමයි ඔයාලගේ ප්‍රොජෙක්ට් ඒකට අදාළ ප්‍රොජෙක්ට් එක තියෙන්නේ. ඔය software engineering එක නෙමෙයි. data science වලට අදාළ ප්‍රොජෙක්ට් එක ෆිනිෂ් වෙන්නට ඕන. ඒක ෆස්ට් එක. ඊළඟ එක data science වලින් ඔයාලා මේ boot camp එකකට සම්බන්ධ වෙලා ඔයාලා විසින් acquire කරගත්තා කියලා knowledge එකක් තියෙන්නේ. අපි කැම්පස් එක ඉගෙන ගත්තා සමහර වෙලාවට අපිට අවසාන මොහොතේ දැනෙනවා මොනවද අපි ඉගෙන ගත්තේ කියන එකක් අපිට එහෙම නිකන් අර හරියට දැනෙන්නේ නැහැ එකක්. ඒක දැනෙන්නට ෆයිනල් ඉවැලුවේෂන් එකක් කියන්නට ඕන. හරිද? ඒ ඉවැලුවේෂන් එකේදී ඔයා ගන්න රිසල්ට් එක එතන ඉන්ටර්විව් එකේදී ඔයාට ප්‍රසන්ට් කරලා පෙන්වන්න පුළුවන් වෙනවා. ඉස්සෙල්ලම අර රිසල්ට් ෂීට් එකෙන් කරන්නේ ඔයා ගියාට පස්සේ ඔයාට කතා කරන්නට මාතෘකාවක් එයාලා ඉස්සෙල්ලා හදලා දෙනවා. හරිද? රිසල්ට් ෂීට් එක පිළිගත් එකක් හෝ නැත. හරිද? දැන් සමහර යුනිවර්සිටිස් තියෙනවා ඒ වගේ ලොකු පිළිගැනීමක් නැහැ රිසර්ච් ෂීට් එකට. නමුත් එතන මාතෘකාවක් ඇති කරනවා. ටොපික් එකක් තියෙන කතා කරන්නට. ඒ කියන්නේ හයරින් මැනේජර්ට ටොපික් එකක් තියෙන කතා කරන මෙයාට යම් දෙයක් තියෙනවා කියන එක. ඊට පස්සේ එයා බලනවා ඇත්තටම මේ දේ තියෙනවද කියලා චෙක් කරන්න යනවා. අන්නේ චෙක් කරන්නට ඔපචුනිටි එක හදලා දෙන එක තමයි අර රිසර්ච් ෂීට් එකෙන් කරන්නේ. ඩිග්‍රී සර්ටිෆිකේට් එක හෝ රිසර්ච් ෂීට් එකෙන් කරන්නේ. අර ටෝක් කරන්නට මේක අරන් දෙන එක. ටොපික් එක අරන් දෙන එක. ඊට පස්සේ ටෝක් කරලා ඒක දිනා ගන්න එක අප සතු එකක්. දැන් ඒක තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. මොකද දැන් මේක ෆිනිෂ් වෙන්න ඕනේ. ඒ කියන්නේ data science program එක ෆිනිෂ් වෙන්න ඕනේ. ඒකට දැන් මම ඒකට තමයි මේක දෙන්නේ. ඒකට ඔයාලට දවස් 7ක ස්ටඩි සතියක් ඔයාලට ස්ටඩි කරන්න පුළුවන්. හරිද? ලබන ඉරිදා. මේ ඉරිදා කියන්නේ අපි දන්නවනේ ඉරිදා කියන්නේ ඔය evaluations ඔයාලගේ අර මේවා හදන එකනේ. ලබන ඉරිදා එක එක්කෙනාව ටෙස්ට් කරනවා ඒක මේ එකක් ඒ ඩොමේන් නොලෙජ් එක ටෙස්ට් කිරීමක්. ඒක ඔයාලා රිටන් ටෙස්ට් එකක් විදිහට තියන්නේ. හරිද? ඒකේ මාක් එකකුත් දෙනවා. ඒක හරිම මේ ස්ටෑන්ඩඩ් විදිහට තමයි මම මේක මාක් කරන්නේ. මොකද මේ මාක් කරන විදිහ ඒක හරිම ට්‍රාන්ස්පේරන්ට්ලි පබ්ලිෂ් උත් කරනවා. දැන් මේකෙදි මේ දැන් ඕන කෙනෙක්ට රිෆර් කරන්න පුළුවන්නේ එක දේවල් ඔයාලට chat GPT රිෆර් කරන්න පුළුවන්. හරිද? ඊට පස්සේ Google රිෆර් කරන්න පුළුවන්. එහෙම ගොඩ දේවල් තියෙනවනේ. ඒ කියන්නේ රිෆර් කරලා ඔයාලට හොර කරලා එහෙම ගන්න පුළුවන්. හරිද? මම දෙන ඉවැලුවේෂන් එකේ ඔයාලා chat GPT නෙවෙයි Google නෙවෙයි ඕනම දෙයක් ඔයාලා යූස් කරාට ප්‍රශ්නයක් නෑ. මොකද දෙන්නේ ඊටාම සීමිත කාල සීමාවකදී. ඔයාලට එහෙම රිෆර් කරන්න බෑ. අවංකව කියනවනම් එහෙම බෑ. ඒ කියන්නේ Google වල ඒක ගහන්නත් යනවනේ ටයිම් එක. එහෙම ගහන්න බැරි වෙන්න තමයි හදන්නේ. ඒ කියන්නේ ඒ ප්‍රශ්නේ ඔයාලා කියවන්නම සෑහෙන කාලයක් යනවා. එතකොට ඒක ටයිප් කරන්න ඒක කොපි පේස්ට් කරන්න බෑ. මොකද ඒක මේ දෙන්නේ ඉමේජ් එකක් විදියට. මොකද ඉමේජ් එකක් ගහන්න බෑනේ මේකේ. ඒක ගහන්න බෑ. chat GPT දාන්න බෑ. එතකොට ඒක එහෙම කරන්න බෑ. එහෙම කරන්න උත්සාහ කරන්නත් එපා. මොකද ඔයාලා මට අවංක වෙන්න එපානේ. මට අවංක වෙන්නට ඕනේ. මේක අනිත් එක මම මෙතන කියනවා. මෙතනදී ඔයාලට දෙනවා රෙඩිමේඩ් questions ටිකක්. හරිද? ඒ කියන්නේ රෙඩිමේඩ් අපි questions අපි ගතුන් අසන වශයෙන් 100ක් කියමුකෝ. ඒ 100ම අපි අද ඩිස්කස් කරනවා. ඒ කියන්නේ උත්තරත් එක්ක ඒ උත්තරත් එක්ක දාලා අදම මේ ලයිව්ලි හදනවා. හරිද? ලයිව්ලි හදලා ඒ ටික දෙනවා. ඒකෙන්ම තමයි ප්‍රශ්න අහන්නේ. නමුත් ඒකම කියලා කියන්නේ මේ දැන් අපි දෙන ප්‍රශ්නේ තියෙනවනේ. ඒකම එතන නැහැ. නමුත් ඒ ඉගෙනගත්ත concept එක තියෙනවනේ. ඒක පාවිච්චි වෙනවා. ඒ කියන්නේ ඒක තේරෙනවා. දැන් අපි ගත්තොත් එහෙම මම අහුවොත් දැන් linear regression model එක සම්බන්ධයෙන් යම් දෙයක් ඔයාලට අද ඩිස්කස් කරොත් ඒ විදිය වෙන දෙයක්. ඒක දෙන්නේ නැහැ. මේක වෙල මේ කොපි කිරීම ඒව නෙවෙයි. සහ මෙතන මේ
මෙමොරයිස් කිරීම එහෙම නෙවෙයි අවබෝධය තමයි පරීක්ෂා කරන්නේ අවබෝධය කියන එක concept එක අවබෝධය ඔයාලා ඉන්ටර්විව් එකේදී ගිහිල්ලත් ඔයාලා තහවුරු කරන්න ඕනේ මේක මතකය නෙවෙයි කටපාඩම නෙවෙයි මේක ඇවිල්ලා අවබෝධය concept එකේ අවබෝධය ඔයාලට තියනවා කියලා තහවුරු කරන්නට ඕනේ මේක තහවුරු කරන ක්‍රම කිහිපයක් තියෙනවා මේ ඉවැලුවේෂන් එක ඔයාලා කරා කියලා ඔයාලා LinkedIn වල පුළුවන් තරම් ෂෙයා කරන්න. හරිද? එක එක්කෙනා ඉවැලුවේෂන් දෙනවා. ඒ වගේ රිසල්ට් ෂීට් එකකුත් එනවා. හරිද? ලකුණු 50ට වඩා අඩු වුණොත් ඒක රිපීට් කරන්න වෙනවා ඔයාලට. හරිද? ලකුණු 50 කියන්නේ පාස් මාක් එක. හරිද? පාස් මාක් එක 50. ඒතකොට ඒක දෙනවා පාස් කියලා. ඊට පස්සේ තියෙනවා මෙරිට් එක කියලා එකක්. හරිද? මෙරිට් ස්ටුඩන්ට් කෙනෙක් නම් ඒක මෙරිට් ස්ටුඩන්ට් කෙනෙක් කියලා කියන්නේ ලොකු හයි මාක්ස් ගත්තොත් එහෙම ඊට පස්සේ දෙනවා ඊටත් වඩා කියලා එක ඩිස්ටින්ක්ෂන් හරිද එහෙම දෙනවා හරිද ඒකට අවෝඩ් ස්කීම් එකක් දෙනවා මේ ඔක්කොම මොටිවේෂන් සහ මේ ඔක්කොගෙම කරන්නේ අර මේ ඔයාලව ගැන ලොකු මේ ඉම්ප්‍රෙෂන් එකක් හදන්න දැන් ඕකෙන් ෆස්ට් වෙනවා නම් ඒ කියන්නේ ඔකේ ෆස්ට්ම වෙනවා නම් එයා කියන ගෝල්ඩ් මෙඩලිස්ට් කියලා. ගෝල්ඩ් මෙඩලිස්ට් කියලා. අන්න ඔය ගෝල්ඩ් මෙඩලිස්ට් කියන එක ඒ කියන්නේ ඒක අවෝඩ් එකක් නේ. ඒක මොකකින් වුණත් ඔයා දැන් මෙතන ඉන්න සෙට් එකකින් ගෝල්ඩ් මෙඩලිස්ට් වෙනවා කියලා කියන්නේ ඒක ලොකු දෙයක්. ඒතර ඕවා ඉන්ටර්න්ෂිප්ස් වලට ලොකු බලපෑමක් ඇති. ඒක මෙහෙම එකකින් මේ වගේ අර ෂණික එකකින් හරිය විවිධ පැරාමීටර්ස් ඔස්සේ මෙෂර් කරන එකකින් ගෝල් මෙඩලිස්ට් වෙනවා කියලා කියන්නේ කැම්පස් එක ඩීන් ලිස්ට් එකකින් ඉන්නවට වඩා ඉහළින් යන දෙයක්. මොකද මේක එක ස්පෙෂලයිසේෂන් එකකට ගොඩක් ටාගට් කරලා යන්නේ. හරි. දැන් ඔය මම ඔය rules and regulations වලට විස්තර කරා. හරි ටිකට බයත් එහෙම අයින් කරගන්න. මොකද සතියක් තියෙනවනේ. දවස් 7ක්. සඳුදා, අඟහරුවාදා, බදාදා, බ්‍රහස්පතින්දා, සිකුරාදා, සෙනසුරාදා. 6යි. ඉරිදා 7යි. දැන් මම මාව ගන්න අප්‍රෝච් එකද මට තියෙනවා මේ සෙනසුරාදා විභාගයක් ඉතින් ඔයාලා මගේ ස්ටුඩන්ට්ස්ලානේ එහෙනම් මම විදිහට හැදෙනවා ස්මාර්ට් වෙන්න මේ සෙනසුරාදා විභාගයක් තියෙන්නේ මට හරිද මේ තියෙන සෙනසුරාදා විභාගයේ තියෙද්දි මම ඔය ඔයාලගේ තියෙන එක පන්තියක්වත් කට් කරන්නේ නැහැ හරිද ඊට පස්සේ ඉන්ටර්ලි රූට් එකේ තියෙන එක පන්තියක් කට් කරන්නෙත් නැහැ එක එදුර යන්නේ එදුර ඒ වගේම මම එයාලට කිව්වා දවස් 5ම පන්ති දානවා කියලා හරිද ඒ දවස් 5ම පන්ති දානවා ඔයාලට දවස් 5ම නැති ඔයාලට දවස් 3ක් විතර දෙයි දැන් ඒවට යනවනේ යම් කිසි කාලයක් ඒවටත් යනවා ඊට පස්සේ මගේ අනිතරත් තියෙනවා ඒවත් බැලන්ස් කරගෙන මම සෙනසුරාදා විභාගේ ඉතාම හොඳට කරන්න ඉතින් මම එහෙම කරනවා නම් ඔයාලට බැරි වෙන්නේ නැහනේ හරිද ඔයාලට බැරි වෙන්නේ ඔයාලා හිතනවා දැන් දවස් 7ක් තියෙනවානේ ඔයාලා පාඩම් කරන්න ගන්නේ සිකුරාදා එහෙම වුණොත් තමයි ඒක අයින් වෙන්නේ අදම ගන්නට ඕනේ ඒ කියන්නේ මේ මොහොතේම අප්‍රෝච් වෙන්න ඕනේ එහෙම වුණොත් තමයි ඔක එන්නේ හරි මේක අපි මේක කරලා බලමු මොකද මේකෙන් ඔයාලා දන්නේ නැති ඔයාව හදන විදිය මම කරනවා මේකෙන් ඔයාලා මේ රිසල්ට් එක මට අරන් දෙන්න මේකෙන් මම අපේක්ෂා කරන රිසල්ට් එක තියෙනවනේ ඒ කියන්නේ මේක පාස් වෙන එක තියෙනවනේ මේක පාස් වුනේ නැත්නම් රිපීට් නේ මොකද එහෙම කට්ටියව මම මේ එයාලගේ CV හදලා යවන්නේ නැහැ එහෙම යවන්න බෑනේ මොකද එහෙම ෆයිනලිස්ට් වෙන්නේ නැහැ නමුත් මේකෙන් පාස් වුණොත් හරිද මේකෙන් පාස් වුණොත් එයාලව හදනවා ඒක 아무තු විදිහකට ඒක හදනවා. ඒ කියන්නේ පර්සනලයිස්ඩ්ම හදනවා. එක එක්කෙනාගේ තියෙන අඩුපාඩු බලලා හදනවා. හරිද? ඒ කියන්නේ මේ සතියෙන් පස්සේ එක එක්කෙනාට මේ ඔය ඩේටා සයන්ස් පැත්තට සම්බන්ධ ආස කට්ටියට ඒ පැත්තට ආස කට්ටියට ඉන්ටර්න්ෂිප්ස් ගන්නට chance හම්බ වෙයි. හරිද? එනිසා ඔන්න සෙට් වෙනවා දැන් අපේ පළවෙනි එක සෙට් වෙනවා දැන් ඉඳලා මේක එන්ගේජ් වෙලා වැඩේ කරන්න. එන්ගේජ් වෙලාම වැඩේට යන්න. ඒ කියන්නේ මේක නිකන් වීඩියෝ එක බලන්න හිතාගෙන මේක බෑ. මේවා වීඩියෝ බල කරන්න පුළුවන් දේවල් නෙමෙයි. මොකද මේක වීඩියෝ එක බලන්න ගියොත් එහෙම මේ ඔයාලට එක වීඩියෝ එකක් ඉවර කරන්න ඔයාලට ලබන සෙන්සුරාදා වෙනකම් ඉවර ඉන්න වෙනවා. එහෙම තමයි. මේවා අර රියල් ටයිම් ගියේ නැත්තම් වැඩේ හරියන්නේ නැහැ. ඔයාලා දන්නවා ඇති ඒක එක්ස්පීරියන්ස් එකෙන්. හරියන අපේ පටන් ගමු. ඔයාලත් ඕගමම වර්ඩ් පෑඩ් එකක් හරි ඕපන් කරගෙන මේ මොහොතම ස්ටඩි කරන්න ගන්න. ඒක තමයි අර නියම ස්ටඩි රාමුව කියලා කියන්නේ. නැත්තම් පෑනකුයි පොතකුයි අරගෙන මේ මොහොතම ස්ටඩි කරගෙන යන්න බලන්න. මොකද අපි අදාළ
ඉරිදට අදාළ සියලු ප්‍රශ්න ටික මේ මොහොතේ ප්‍රශ්න සහ උත්තර ඒ සියල්ලම මේ මොහොතේම දෙනවා. රයිට්? හොඳයි. මත් වර්ඩ් පැඩ් එක ඕපන් කරන්න මම මේක ස්ක්‍රීන් එක ෂෙයා කරන්නේ. ප්‍රශ්න හදමු. රයිට්. බලමු. රයිට්. මම මේකෙම ජෙනරේට් කරන්නම් ප්‍රශ්න. මම වර්ඩ් පැඩ් එක ඕපන් කරන්න. වර්ඩ් පැඩ් එක මේකත් මතක් කරලා අදම ගන්න මේක. වර්ඩ් පැඩ් එක මෙහෙම දාගන්නවා මෙතන. රයිට්. මෙහෙමයි. ඔන්න දැන් මම මෙතනදී සැලකන්නේ ඉන්ටර්න්ෂිප් එකට අදාළ ඒ කියන්නේ අවුරුදු 4ක ඩිග්‍රියක් කම්ප්ලීට් කරපු ඩේටා සයන්ස් වලට අදාළ ඩිග්‍රියක් කම්ප්ලීට් කරපු කෙනෙක්ට එයාලට ඉන්ටර්න් එක සම්බන්ධයෙන් ඉන්ටර්න් එකකදී මැෂින් ලර්නින් සම්බන්ධයෙන් අපේක්ෂා කරන්න ඕනේ ස්ට්‍රෝන් නොලෙජ් එක ගබඩා කරන්නට අවශ්‍ය තත්ත්වය. රයිට්. ඒකට මම ඒකට ප්‍රොම්ප්ට් එකක් දෙනවා. I want to track an interview in a top ranked companies in the world related to data science. මේ මතක තියාගන්න ළමයි මේ ප්‍රශ්න ටික තියෙනවා නේද? ලෝභ නැතුව මේ ප්‍රශ්න ටික මේක ඔයාලා ෂෙයා කරන්න. මේ ප්‍රශ්න ටික ඔයාලා හිතන්න එපා මේ ප්‍රශ්න ටික මේ ෂෙයා කරා කියලා, ඒ කියන්නේ ෂෙයා කරා කියලා ඔයාව කපලා වෙන කෙනෙක්ට එන්න පුළුවන් කියලා. එහෙම වෙන්නේ නැහැ. මොකද ওই ප්‍රශ්න ටික පබ්ලිෂ් කරා කියලා මෙලෝ එකේ කෝක බලන්නේ නැහැ. එයාලා කරන්න එකම දේ ඒක ෂෙයා කරන එක හෝ ඒක ගැන පොඩි ආතල් එකක් කරගෙන පොඩ්ඩක් බලන එක. හරිද? මේකෙදි අර ඒක ස්ටඩි කරන කෙනෙක් ඉන්නේ. එයාට විතරයි ඒකේ වටිනාකමක් එන්නේ. එහෙනම් ඉතින් එහෙම ස්ටඩි කරොත් ඉතින් පුළුවන්. ඉතින් ස්ටඩි කරොත් ඉතින් ඒක ඕන කෙනෙකුට හොඳයි ඉතින්. හරිද? I want to track an interview in a top ranked companies in the world related to data science. Data science, specifically machine learning. Samaravir. Machine learning, specifically machine learning. And I want to have those questions to pick wisely. I want MCQ type questions. There should be 4 answers. There should be 4 answers. 4 MCQs. And the answer, and the correct answer should also be displayed with the justifications. With the justifications. First, give me the basic top 10 questions
which should be tested from the candidate related to machine learning. Right. And බලමු අපි මේක match වෙනවද match වෙන්නේ නැත්නම් අයින් කරනවා. බලන්න එක what is the main goal of supervised learning? Clustering data points, finding hidden patterns, making predictions based on labeled data, reducing dimensionality. හරිද? දැන් මේක බැලුවම ඔයාලට අයිඩියා එක වෙන්න ඕනේ සහ යට කන්සෙප්ට් එකක් තියෙනවා. දැන් පළවෙනි ප්‍රශ්නේ ඉතා හොඳයි ඒක. ඒක හොඳ ප්‍රශ්නයක්. මොකද ඒක අර ඩිරෙක්ට්ලි කියලා නෑ. නමුත් ඒකේ ගෝල් එක අහන්නේ. ඒකට අපි දැනගන්නට ඕනේ ඔයා මේ මැෂින් ලර්නින් වල කැටගරිස් කතා කරලා තියෙනවා නම් ඇයි මොකටද සුපර්වයිස් ලර්නින්? සුපර්වයිස් ලර්නින් අපි පාවිච්චි කරන්නේ මොකද්ද? අපිට ඒ සුපර්වයිස් ලර්නින් වල තියෙන මේන් දේ මොකද්ද? label data පවතින. ඒතකොට making predictions based on label data. ඒතකොට correct answer එක C. Supervised learning involves training a model on label data to make accurate predictions on or classification. දැන් මම අහන ප්‍රශ්නේ මේක මේ විදිහට එන්නේ නෑ. දැන් නමුත් මේ concept එක මම ටෙස්ට් කරනවා විවිධ විදිහට. සමහර වෙලාවට මේ උත්තර හතර නෙවෙයි තියෙන්නේ. නමුත් correct answer එක ඒ විදිහට තියෙයි. එතකොට නමුත් මේක මේ ප්‍රශ්නය අවබෝධ කරගත්ත කෙනාට මේ ඒ ආකාරයේ වෙනත් එකක් කිරීමේ හැකියාව තියෙනවා. පැහැදිලි නේද කට්ටිය? මම කිසිම කෙනෙක්ව මේ කටපාඩමට යොමු කරවන්නේ නැහැ. ඒ නිසා ඔයා concept එක අවබෝධ කරගන්න ඕනේ. concept එක අවබෝධ කරගන්නට ඕනේ. මම දැන් word pad එක open කරලා තියෙන නිසා මම ඒ ප්‍රශ්නේ හොඳයි. ඒ හදපේක අවුලක් නැහැ. ඒක දාගමු අපි. ඒක justification එකත් එක්ක තියෙනවා. ඒක දාන්න හිතෙන්ද. right ඊළඟ එක බලමු අපි ඊළඟ ප්‍රශ්නේ නැන්තික question which algorithm is commonly used for solving regression problems මොන algorithm එකද commonly use කරන්නේ regression problem සඳහා එතකොට regression කියලා කිව්වම ඔයාලට මතක් වෙන්නට ඕනේ regression එකක් කියලා කියන්නේ supervised learning එකක් අනේ ඒක එන්න ඕනේ ඔළුවට ඊට පස්සේ මේ regression එකේ ගත්තොත් එහෙම ඒකට විවිධ ඇල්ගොරිතම්ස් තියෙනවා linear regression තියෙනවා multivariate linear regression තියෙනවා තව දේවල් තියෙනවා හරිද which algorithm is commonly used for solving regression problems regression වල මතක තියාගන්න ඒක continuous data points තියෙනවා continuous output එකක් කියන්නේ right මොකක්ද අපිට උත්තරේ ඒක බලමට වල උත්තරේ කියන්න පුළුවන් මොකද ඒක linear regression හරිද ඒක ටිකක් සරල වැඩි නමුත් ඒක සරල වැඩි වුණාට ඒකත් ඉතින් එතන basic problem එකක් හින්දා මම ඒක ගන්නවා හරිද දැන් මේක මම හොඳ prompt එකක් නේ දීලා තියෙන්නේ. ඒතකොට මේකෙන් එන ඔක්කොම ප්‍රශ්න වගේ accepted හොඳ prompt එකක් එනවා නම් ඒතකොට මම මේ check කරන්නේ මේ ප්‍රශ්න ගැලපෙනවද කියන එක විතරයි. Question number 3. What is the purpose of cross validations in machine learning? ඒක හොඳ දෙයක්. මේක interview එකේදී directly අහන්න පුළුවන් ප්‍රශ්නයක්. හරිද? දැන් මම කිව්වා දැන් මේකෙදී interview එක යන්නේ අපේ interview එක නෙවෙයි අපි ඉස්සෙල්ලාම යනවා මේ මොකද ඒක කියන්නේ ඉස්සෙල්ලාම written test එක දෙනවනේ written test වල marks ටික ගන්න. හරිද? මේක two step authentication එකක් කියන්නේ. එතකොට ඒකෙදි දැන් ප්‍රශ්න කොච්චර ගොඩක් තිබ්බත් ඔයාලගේ අහන්නේ සීමිත ප්‍රශ්න ප්‍රමාණයක්. හරිද? අපි දුන්න දැන් ප්‍රශ්න 100ක් මෙතන දුන්නා. ඔයාලගේ ටෙස්ට් එක maximum ප්‍රශ්න 20යි. maximum ප්‍රශ්න 20යි. ඒකට දෙන ටයිම් එක ගත්තොත් එහෙම අපි ගත්තොත් එහෙම ප්‍රශ්න 20 කොපි පේස්ට් කරන්නට බැරි වෙන හරිද එසෙනින් ප්‍රශ්නේ කියවලා උත්තරේ දාන්නට පුළුවන් ටයිම් එක තියෙන්නේ අන්න ඒ ටයිම් එකට සාධාරණ ටයිම් එකක් තමයි එතන allocate කරන්නේ හරිද ඊට වඩා බෑ හරිද ඉතින් මම දන්නවා ඉතින් මම ඇවිල්ලා ඔය කොපි කිරීම මේ දේවල් ගැන හොඳට අවධානයෙන් ඉන්න නිසා ඒ කියන්නේ මේ එහෙම මුකුත් බෑ මාත් එකෙන් කොපි කරන්න ඒව බෑ ඒ නිසා ඔයාලා අවංක වෙන්න ඒක කරාට පස්සෙත් ඊට පස්සේ තියෙන අර ඔයාලව තව දුරටත් ඔයාලව මේ අර ඔයාලව මේ ඔයාලගේ ඉම්ප්‍රෙෂන් එක ගොඩනගන්න ඊළඟ එක තමයි
පොඩි වයිබ් එකක් එනවා. ඒ වයිබ් එකේදී පෙන්වන්න හදන්නේ මෙන්න මේ ළමයාට සුපිරි නොලෙජ් එකක් තියනවා කියන එක ඔයාලගේ හදන වීඩියෝ එක තියෙනවනේ. අන්නේ වීඩියෝ එක ඔයාලගේ ඒ වීඩියෝ එක අපි YouTube එකට දාලා ඒ YouTube එකේ link එක තියෙනවනේ. ඒ link එක මේ ඔයාගේ CV එකට දානවා. එතකොට දැන් ඒක බලන කෙනා හරිද? දැන් ඒක ඒ වයිව් එකට ප්‍රිපෙයාර් වෙන එක මම වෙනම කියන්න. ඒ වයිව් එකට ප්‍රිපෙයාර් වෙන විදිහ වෙනම එකක්. ඒකෙදි අර බය නැතුව කතා කරන විදිහ ඒ දේවල් ඔක්කොම තියෙන්නට ඕනේ. මොකද දැන් ඔතනවා කොච්චර ඒ නොලෙජ් එක තිබ්බත් ඔය වයිව් එකේදී හරියට බය නැතුව ප්‍රසන්ට් කරේ නැත්නම් ආත්ම විශ්වාසය තියනවා කියලා හිතුනේ නැත්නම් ඒත් අර ඒක බලන කෙනාට අපි දෙන්නට හදන ඉම්ප්‍රෙෂන් එක යන්නේ නැහැ. හරිද? එනිසා අපි මේකින් කරන්න කොහොම හරි ඔයාලා රෙක්රූට් කරන්න නේද? ඒක මම පස්සේ කියන්නම්. ඔය දෙකෙන්ම තමයි ඔයාලා සුපිරි ඩයල් එකක්ද නැද්ද කියන එක තීරණය කරන්නේ. කොහොමද මේ වැඩේ හොඳට වැඩ කරනවා කියන නම් කියන්න පුළුවන් right? එතකොට ඔන්න අපි ප්‍රශ්න දෙකක් කරා. තුන්වෙනි එක what is the purpose of cross validation in machine learning? machine learning වල cross validation කියලා කියන්නේ මොකක්ද? හරිද? දැන් ඔයාලට ඒ cross validation කියන එක කියන මේ එක ගැන අයිඩියා එක ආවේ නැත්නම් අපිට මෙතන මේ කියන එක ගමු බලන්න. explain cross validation by giving an example. දැන් මේ ප්‍රශ්න ස්ටඩි කරද්දිත් ඔයාලා ඔය මෙතඩ්ස් යූස් කරන්න. මොකක් හරි එකක් ඔයාලට දැන් තේරුන්නේ නැති වුණොත් ඒක ගැන ස්ටඩි කරගන්න ඒ ආකාරයෙන් right. Cross validation is a technique used to assess the performance of a machine learning model by dividing the available dataset into multiple subsets for training and testing. This approach helps to evaluate the model's generalization ability and reliability by simulating how it would perform on unseen data. One common type of cross-validation is k-fold cross-validation. හරිද? දැන් මොකක්ද උතන කිව්වේ? machine learning model එකක cross-validation වල තියෙන ප්‍රධානතම අරමුණ මොකක්ද කියන එක ඔයා ඉස්සෙල්ලා කියන්න ඕනේ. cross-validation එකකින් අපි අපේක්ෂා කරන්නේ machine learning model එකේ performance එක වර්ධනය කරන එක. හරිද? දැන් එතකොට අපි මොකද්ද කරන්නේ? අපේ තියෙන data set එක තියෙනවානේ. අන්නේ data set එක අපි කඩා ගන්න ඕනේ. ඉස්සෙල්ලාම අපි training සහ testing කියලා කඩා ගන්න ඕනේ. එතකොට ඒක අපි cross validation එකක් කරන්න මේකෙදි අපි අර කොටස් දෙකකට විතරක් නෙවෙයි ඒක multiple subsets වලට කඩනවා. කුඩා කොටස් වලට කඩනවා. ඒ කියන්නේ අපේ data set එක කොටස් දෙකකට training සහ testing කියලා කොටස් දෙකකට විතරක් නෙවෙයි අපි ඒක multiple subsets වලට කඩනවා. එහෙම කඩාගත්තට පස්සේ අපිට එක් කොටස හරහා අපිට validate කරන්නට පුළුවන්. එහෙම validate කරොත් අර training වලට විතරක් දැන් සමහර models training set එකට ඉතා හොඳට වැඩ කරනවා. නමුත් අලුත් data වලට හොඳට වැඩ කරන්නේ නැහැ. අන්න ඒක වළක්වන්නට තමයි අපි ඕක පාවිච්චි කරන්නේ. මේක තවදුරටත් explain කරනවා. Suppose you are working on a project to build a spam email classifier. email classifier එකක් spam ද නැද්ද කියලා දැනගන්න. You have a data set containing 1000 emails. ඔන්නවට තියෙනවා emails 1000ක් තියෙනවා. With 800 emails labeled as ham. Ham කියන්නේ not spam කියන එක. 200 emails labeled as spam. 800ක් ham email කියලා කියන්නේ spam නොවන ඒවා. 200ක් spam email. Your goal is to develop a machine learning model that can accurately classify emails as spam or ham. දැන් ඔයාගේ අපේක්ෂාව මොකද? ඔයාලට machine learning model එකක් හදන්නට ඕනේ. email classify කරනවා. ඒකෙන් spam සහ ham කියලා. Here how k-fold cross validation works in this scenario. මෙන්න මේ විදිහට තමයි k-fold cross validation එක වැඩ කරන්නේ. ඉස්සෙල්ලාම data set එක split කරනවා. You decide to use 5-fold cross validation. දැන් k-fold cross validation කියලා කිව්වනේ. ඒකෙදි k කියලා කියන්නේ අපිට කොච්චර subsets අපිට create කරගන්නවා කියන එකද. දැන් මෙතන 5-fold cross validation එකක් නම් subset 5යි. The data set is randomly divided into 5 subsets. එහෙනම් මේ අපේ data set එක randomly අපි කඩා ගන්නවා subsets 5කට. හරිද? Each containing 200 emails. හරිද?
එතකොට මොකද අපි මේ decide to use five-fold cross validation. The data set is randomly divided into 5 subsets. ඒතර 5 subset කියන්නේ 1000න් 5කට කැපෙනවා කියලා එකකට 200ක් එනවා. ඒතර එක subset එකකට emails එන 200. For simplicity, let's call these subsets A, B, C, D and E. අන්න. පළවෙනි iteration එක fold 1 කියන එක you train your model on subsets B, C, D and E. 80% of the data. And පළවෙනියෙන් මොකද කරන්නේ? iteration 1 එකේදී you train your model on subset B, C, D and E. ඒක කැමති එකක් මේ මෙයා අරන් තියෙන්නේ B, C, D and E. ඒතර මේ හතරක් කියලා කියන්නේ අර පහම ගත්තොත් 100යි හතරක් ගත්තොත් 180. And test it on subset A. දැන් මොකද කරන්නේ? දැන් අපේ දැන් මේ පහකට කඩලා තියෙනවනේ පහකට කඩලා දැන් subset හතරක් ගන්නවා. අපේ ඉස්සෙල්ලාම අපේ මොඩල් එක මොකද කරන්නේ? ට්‍රේන් කරනවා B, C, D, E කියන subset වල ට්‍රේන් කරනවා. ඊට පස්සේ ඒක ටෙස්ට් කරනවා අර අපි ඉතිරිව තියාගත්තනේ A කියලා එකක්. ඒකේ තියෙනවා 20% data. ඒකත් එක ටෙස්ට් කරනවා. ඊට පස්සේ රෙකෝඩ් කරගන්නවා ඒකේ performance එක. හරිද? performance එක කියලා කිව්වම අර metrics accuracy, precision, recall කියන metrics. හරිද? ඊළඟ iteration 2 එකේදී මොකද කරන්නේ? අපි train කරන model එක A, C, D and E. A, C, D and E අපි test කරනවා B ත් එක්ක. හරිද? ඒ වගේම performance එක measure කරනවා. ඊළඟට තව එකක් ගන්නවා. ඒ කියන්නේ A, B, D and E කලින් ගත්ත නැති එක. ඊළඟ එකත් එක්ක දැන් C ගත්තේ නැහැ ටෙස්ට් කරන්න C ත් එක්ක ටෙස්ට් කරනවා. ඊළඟට ගන්නවා A, B, C and E. ඊළඟ ටෙස්ට් කරනවා D ත් එක්ක. හරිද? ඊළඟට A, B, C and D ටෙස්ට් කරනවා E ත් එක්ක. ඔය විදිහට දැන් මේ අපි 5 fold ගත්ත. ඒතර ආකාර පහකදී පස් ආකාරයකට අපි චෙක් කරනවා. දැන් වෙනද සාමාන්‍යයෙන් කරන්නේ අපි එකකට 180ක් අරගෙන එක සෙට් එකක් ට්‍රේන් කරනවා. හරිද? නමුත් ටෙස්ට් කරන්නේ තවත් කොටසක් අරගෙන ඒ කොටසට. නමුත් ඒකෙදි performance එක දුර්වලයි. නමුත් මේ cross validation එකක් එද්දී අර විවිධ data වලට train වෙන නිසා හරිද? අපේ එකේ performance එක ඉතා හොඳට වැඩ කරනවා. හරි. After all 5 iterations, you have performance metrics for each fold. You can calculate the average and standard deviation of these metrics to get better estimates of your model's performance. By using K-fold cross-validation, you will effectively trained and tested your model on different subsets of data, providing more robust evaluation of its performance. This approach helps to mitigate issues like overfitting and gives you a better understanding of how well your model might perform on new unseen data. අර overfitting කියන problem එක. overfitting කියලා කියන්නේ train කරපු ටිකට හොඳට වැඩ. අපි train කරලා ආයි train කරපු ඒවාත් එක්ක check කරොත් අන්න ඒක හරි. නමුත් අලුතෙන් data වලට වැඩ කරන්නේ නැත්නම් අන්න ඒ අවුල නැති කරගන්න පුළුවන් මේ විදිහට අපිට cross validation එකක් යොදාගෙන. මම හිතනවා cross validation කියපු එක ඔයාලට හොඳට තේරෙන්න ඇති. මොකද්ද cross validation එකක් කියන්නේ? තේරුණාද cross validation එක කියන්නේ මොකද්ද කියන එක? හා? තේරුණාද cross validation එක? How the rule? අවද? කො කියන්න පුළුවන්. තේරුණා cross validation එක? හා? මොකද silent? cross validation තේරුණාද? නිකන් මොනවා ටික බලන්න ටිකක් තේරුණාද කියලා බලන්න. තේරුණාද cross validation? තේරුණානේ උත්තර දෙන්න. right. දැන් අපි බලමු මේ cross validation සම්බන්ධයෙන් ප්‍රශ්න මොකක්ද කියලා දැන් දාලා තිබ්බ ප්‍රශ්න බලමු අපි. What is the purpose of cross validation in machine learning? දැන් ඔයාලට උත්තර දෙන්න පුළුවන්. Ensuring the model is overfitting. Ensuring the model is overfitting. Sure කරගන්න model එක overfit වෙනවද කියන එක. overfit වෙනවා කියන එක ensure කරන්න නෙමෙයි අපි cross validate කරන්නේ. ඊට පස්සේ evaluating the model performance on unseen data. අන්න model එකේ performance එක evaluate කරගන්නට තමයි නොදැක්ක data සඳහා
අපි ඒක වර්ධනය කරනවා. Cross validation helps assess the model's performance on different subsets of data, providing a better estimates on generalizing capabilities. දැන් මෙතන මතක තියාගන්න cross validation එක කරන්නට අපිට k-fold cross validations යොදා ගන්න පුළුවන් කියන එක. ඒවා ඉතින් ඔයා ගන්න එක එතනදී මම ඒක දාන්නේ නැහැ. ඒක ඔයා ඔලුවට ගන්නට ඕන එකක්. මේක දැන් අපි third ප්‍රශ්න එක. ඊට පස්සේ අපි යන් the fourth එක. Which technique is used to prevent overfitting in a neural network? දැන් overfitting කියන එක දැන් ඔයාලට ආයි අමතකයිනේ ඔන්න ඒකේ තියරි එක තේනවා. දැන් මේ දේවල් අර දැන් මම මෙතනදී ගහලා ගන්න ඕනේ දැන් මේක මම ප්‍රශ්නයක් විදිහට දෙන්නේ නැහැ මේ තියරි එක්ස්ප්ලেইন කරන එක මම මෙතන කියනවා. නමුත් ඒක ඔයාලට අමතක වුණොත් හරිද? ඒක ඔයාලා ඒ විදිහට මේ ඒ ප්‍රශ්නෙට උත්තරේ එතන ඒක ගන්න. හරිද? ඒක ගහලා ගන්න ඒ තේරුම් ගැනීමද ඒවා මේ හැම එකම අර එහෙම දිය යුතු නෑ. එහෙම දෙනවා කියන එක අර ඒක ඇවිල්ලා අර ෆීඩ් ස්පූනින් කියලා කියන එකනේ. ඒ කියන්නේ අර හැම එකම පොවනවා කියන එකනේ. ඒක හොඳ දෙයක් නෙවෙයි. IT ඉන්ඩස්ට්‍රියේදී ඒක හොඳ දෙයක් නෙවෙයි. මම මේකේදී අත්‍යවශ්‍ය දේවල් ටික දෙනවා. ඉතිරි දේවල් ඔයාලා හොයාගන්නට ඕන විදිය මම කියලා දෙනවා. ඒ විදිහට ඒක යන් right. අපි දාමු explain overfitting මේවා මම පළවෙනි දවසෙත් කිව්වා. නමුත් ඒක දැන් ඔයාලට අමතක වෙන නිසා මම මේක ටිකක් ලියන explain overfitting with examples in a clear manner. Right. Certainly. Overfitting is a common problem in machine learning where a model learns the training data. Overfitting is a common problem in machine learning where a model learns the training data too well, capturing noise and random fluctuations in the data rather than the underlying patterns. මොකද කියන්නේ මේක common problem එකක් machine learning වල where the model learns the training data too well. ඒ කියන්නේ training අවස්ථාව ඉතා හොඳට කරනවා capturing noise and random fluctuations in the data rather than the underlying patterns. නමුත් මේකෙදි වෙන්නේ මොකද්ද? capturing noise and random fluctuation. මේකෙදි දැන් data එකේ noise එක කියලා කියන්නේ අර data තනින් තන fluctuate වෙලා තියෙනවා. හරිද? අන්න ඒවා ඔක්කොම කැප්චර් කරනවා. නමුත් අර මේකේ ඉන්සයිට්ස් මේකේ ඇත්තම පැටර්න් එක අවබෝධ කරගන්නේ නැහැ. හරිද? ඒ කියන්නේ අර ට්‍රේනින් ඩේටා වල තියෙන හැමදේම එයා ඉගෙන ගන්නවා. හරිද? නමුත් අර අලුත් මේ පැටර්න් එකක් රෙකග්නයිස් කරගත්තේ නැතු වුනාම අලුත් ඩේටා වලට එයා perform කරන්නේ නැහැ. This leads to poor performance on new unseen data because the model has become overly specialized to the training examples. සරලව කිව්වොත් overfitting කියන්නේ training data වලට ඉතා හොඳට වැඩ කරනවා. නමුත් testing ඒවට වැඩ කරන්නේ නැහැ. නැත්නම් unseen data වලට වැඩ කරන්නේ නැහැ. Let's understand overfitting through a simple example. Imagine you are trying to build a model to predict the scores of students based on their number of hours they study. දැන් ඔන්න අපි මොඩල් එකක් හදන්න යනවා ස්ටුඩන්ට් කෙනෙක්ගේ ස්කෝර් එක එයාගේ සබ්ජෙක්ට්ස් වල performance එක based on the number of hours they study. එයාලා පාඩම් කරන පැය ගානට සමානුපාතිකව එයාලා කොහොමද එයාලගේ ස්කෝර් එක එන්නේ කියන එක ගැන මොඩල් එකක් සකස් කරනවා. You collect data from 10 students and plot in on a graph. ඔයා ළමයි 10 දෙනෙක්ගෙන් data collect කරලා ඒක graph එක plot කරනවා. The x-axis represents the number of hours studied. X-axis එකෙන් මොකද්ද දෙන්නේ? Number of hours studies එක දක්වනවා. And the y-axis represents the scores achieved. Y-axis වලින් කොච්චර score එකක් achieve කරාද කියන එක දෙනවා. හරිද? එතකොට our studies කියලා දිනන පැය 1යි පැය 2යි ඔහොමම තියෙනවා. Score value එක 50 60 70 80 90 ඔන්න ඔහොම කියලා තියෙනවා. දැන් 10 එකේදී ඔන්න 60 ඇවිල්ලා තියෙනවා. right? හරිද? එතකොට දැන් මෙන්න hours වැඩි වෙද්දි දැන් මේ මෙන්න මෙතෙන්ටි ඔන්න උපරිමයක් ඇවිල්ලා තියෙනවා score එක 6 දී. ඊට පස්සේ ආයි 7 දී අඩු වෙලා ඔහොම
කියලා තියෙනවා. You decide to fit a polynomial regression model to this data. The model equation is y equals ax squared plus bx plus c, where b and c coefficients that the model will learn during training. Right. Underfitting, just right and overfitting scenarios. Underfitting. Suppose you fit a simple linear model, degree 1 polynomial to the data. This model is too simplistic. දැන් මේකට ඔයා ලීනියර් කර්ව් එකක් ඇන්දොත් දැන් මේක දෙකක් දැන් සංකීර්ණයිනේ මෙහෙම ඇවිල්ලා දැන් මේ 6 දී උපරිමයක් ඇවිල්ලා ඊට පස්සේ මොකක්ද වෙලා තියෙන්නේ ඊට පස්සේ අඩුවීමක් තමයි පෙන්눔 කරලා තියෙන්නේ මේකේ පැටර්න් එක යන්නේ මේ විදිහට දැන් ඔයා මේකට දැන් ඩිසයිඩ් කරනවා මේකද ලීනියර් මොඩල් එකක් අඳින්න. ඒ කියන්නේ සරල රේඛාවක් අඳින්න. හරිද? දැන් මේකේ එන්නේ දැන් මොඩල් ඉක්වේෂන් එක පොලිනෝමියල් රිග්‍රෙෂන් එකක් නම් මෙතනදී එනවා y සමාන x වර්ග bx c ඒක තමයි මොඩල් එක. හරිද? දැන් අපි බලමු මොකද්ද මේ underfitting just right and overfitting කියන අවස්ථාව. underfitting කියලා කියන්නේ suppose you fit a simple linear model. ඒ කියන්නේ තියෙන සංකීර්ණ අවස්ථාවට වඩා සරල මොඩල් එකක් ඔයා use කරනවා. This model is too simplistic to capture the underlying relationship between our studies and scores. It might look something like y equals mx plus b, where m and b are learned coefficients. This model would perform poorly because it cannot capture the curve in the data. දැන් අපේ ඇත්ත වශයෙන්ම අපිට තියෙන්නට ඕනි පොලිනෝමියල් එකක්. ඒ කියන්නේ අර වක්‍රය. හරිද? නමුත් අපි මේකෙදී වක්‍රය වෙනුවට සරල රේඛාවක් ගත්තොත් ඒ සරල රේඛාවලින් ඒ වක්‍රයේ තිබිය යුතු ස්ථානවල තියෙන data points හරියට නිරූපණය වෙන්නේ නැති නිසා අපි වක්‍රය වෙනුවට සරල රේඛාවක් ඇන්දොත් අපේ මොඩල් එක perform කරන්නේ ඇත්ත අවස්ථාවට වඩා දුර්වලව. අපි ඒකට කියනවා underfitting අවස්ථාවක් කියලා. හොඳට වටහා ගන්න. underfitting අවස්ථාව. ඊළඟට just right good fit අවස්ථාව. If you fit a quadratic model, again a polynomial like that, you might get a curve that fits the data points reasonably well. This model captures the general trend without being very overly complex. එතකොට දැන් මේකද අර quadratic equation එක ඇන්දොත් ඒක හොඳට perform කරනවා. Overfitting කියලා කියන්නේ now let's consider what happens when you fit a very high degree polynomial. Like a degree 9 polynomial to the data. දැන් ඔයා ඇන්දොත් මේක ඊටාම සංකීර්ණ polynomial එක. හැම data point එකක්ම වැඩ කරන විදිහට ඇන්දොත් ඒක ඌමනාවටත් වඩා මොකක්ද වෙන්නේ වැඩ කරනවා. ඌමනාවට වඩා වැඩ කරනවා කියලා කියන්නේ මේක ඒතර අපි පාවිච්චි කරේ training data නේ. හැම training data එකකම ඔන්න හරි. නමුත් අලුත් data ගනිද්දී ඒ අලුත් data වලට ඒක වැඩ කරන්නේ නැති වෙන්නට පුළුවන්. This highly complex model can perfectly fit all the data points passing through each of them. However, it may create intricate wiggles and curves to accommodate individual data points. දැන් ඒ කියන්නේ හැම individual data point එකක්ම මේකෙන් touch කරනවා. Even capturing noise. දැන් සමහර අවස්ථාවලදී මේ data points තියෙන ඒවා abnormal points. හරිද? වැරදි points. ඒවා නිකන් noise එක. අපේ ඇත්ත data නෙවෙයි තියෙන්නේ. නමුත් ඒ noise එකටත් මේක වැඩ කරනවා. හරිද? ඒතර noise එකට වැඩ කරනවා කියලා කියන්නේ අපේ අනවශ්‍ය එකකුත් එතන touch කරලා තියෙනවා. එතකොට මේ model එකෙන් ඒ දෙන එක ඒ training data වල තිබ්බ අනවශ්‍ය ඒවාටත් එතන ගිහිල්ලා තියෙනවා. එතකොට මොකද වෙන්නේ? අපේ unseen data වලට ඒක හරියට දක්වන්නේ නැති වෙනවා. හරිද? While the model fits the training data perfectly, it's like to perform poorly on new data because it has essentially memorized the noise in the training data. එතකොට noise එහෙම ගන්නවා කියලා කියන්නේ මේක overfitting අවස්ථාව. Visualizing overfitting. In a graph, you would observe that the high degree polynomial goes through each training data point, showing extreme fluctuation between them. While this might seem like a great fit for training data, it won't generalize well to predict scores for new students who were not part of the training set. හරියට. ඒ කියන්නේ සරලව කිව්වොත් එම overfitting අවස්ථාවක් කියලා කියන්නේ අපි පාවිච්චි කරන මොඩල් එක අති සංකීර්ණ මොඩල් එකක්. ඇත්ත මොඩල් එකට වඩා සංකීර්ණ මොඩල් එකක් අපි පාවිච්චි කරොත් ඒ සංකීර්ණ මොඩල් එකේ හැම තියෙන data point එකක්ම touch කරනවා. එතකොට ඒකෙදි training data වලට හොඳට වැඩ කරනවා. නමුත් unseen data වලට වැඩ කරන්නේ නැහැ.
ඒ වගේම අපි පාවිච්චි කරන මොඩල් එක තිබිය යුතු ඇත්ත මොඩල් එකට වඩා සරල මොඩල් එකක් වුණොත් ඒ කියන්නේ quadratic equation එකක් තියෙන්න ඕනේ තැනට අපි ගන්නවා සරල රේඛාවක්. එහෙම අවස්ථාවකදී අපේ මොඩල් එක උවමනාවට වඩා සරල වෙනවා. එතකොට ඒකෙදි poor performance එකක් එන්නේ. ඒතකොට training data වලට හරියට වැඩ කරන්නේ නැති නිසා අපිට poor performance එකක් තමයි එන්නේ. හරි. ඒ තමයි underfitting එක. අර කිව්වේ overfitting. overfitting එකේදී මොකද වෙන්නේ? training data වලට හොඳට වැඩ කරනවා. නමුත් හොඳට generalize කරන්නේ නැහැ. right. අපි දැන් අපේ ප්‍රශ්නෙට යමු. ඔව්. Question 4. Which technique is used to prevent overfitting? Alright. Okay. Which technique is used to prevent overfitting in a neural network? Neural network එක overfitting අවස්ථාව. හරිද? overfitting අවස්ථාව පාවිච්චි කරන්න යොදාගන්නේ මොකද්ද කියන්නේ. දැන් මේ අලුත් එක drop out කියන අවස්ථාව. දැන් ඒක මෙතන දීලා තියෙන්නේ neural network සඳහා. දැන් අපි තාම ඒ neural network කියන එක deep learning කොටස් එහෙම ලොකුවට ස්ටඩි කරපු නැති නිසා මේක අපිට කියන්න පුළුවන් මේක මෙතෙන්ට අනවශ්‍යයි කියලා. නමුත් මෙතන මේ concept එකනේ දැන් ඔයාලා overfitting අවස්ථාව කියලා දුන්නා. ඒතකොට neural network කියන ඒවා අපි deep learning යටතේ ඉගෙන ගන්නවා. එහෙම වුණාම මේ concept එක කියන එක ලොකුවට හිතන්නේ නැතුව ඒ සරල අවබෝධය ගන්න මේ දැන් gradient descent අපිට පාවිච්චි කරන්න පුළුවන් අපිට machine learning කටයුතු වලදී. හරිද? ඒක machine learning වලදී අපි පාවිච්චි කරන එක. drop out කියන එක තමයි අපි පාවිච්චි කරන්නේ neural network වලදී. batch normalization ඒ වගේම L1 regularization මේවා machine learning වලදී පාවිච්චි කරනවා. Dropout is a regularization technique that is randomly drops neurons during training to prevent overfitting in neural network. Neural networks සඳහා විශේෂිතයි මේ dropout එක. හරිද? එතකොට මේ ප්‍රශ්නේ වාට වුණා තවදුරටත් ඒක ගැන දැනගන්නට අවශ්‍ය නම් මේකත් එහෙම දාලා මෙහෙම දැම්ම. then what can you say about other techniques? Gradient descent. Gradient descent is an optimization technique used to update the parameters of a model to minimize the errors of a loss function. While it is crucial part of training neural network, it is not specifically designed to prevent overfitting. It helps the model converge to a good solution, but doesn't directly address an overfitting. Then gradient descent එක එතන ප්‍රතික්ෂේප වෙන්නේ neural network address කරන එකම නෙවෙයි. නොවන නිසා නෙවෙයි ඇත්තටම මේක මේ overfitting අවස්ථාව address නොකිරීම නිසා. මේක optimization algorithm එකක් විදිහට තමයි සැලකන්නේ. Gradient descent is an optimization technique is used to update the parameters of a model. එතකොට දැන් අර මේ දැන් මේ මම වෙනම අර concepts තියෙන දේවලුත් දෙන්න. එතකොට තවදුරටත් අවබෝධ කරගන්න පුළුවන්. Batch normalization. Batch normalization is a technique used to improve the training and conversion of neural networks. It involves normalizing the activations of each layer in a mini batch of data during training. While batch normalization can have a regularization effect and can indirectly contribute to prevent overfitting. Indirectly overfitting අවස්ථාව මගහරිනවා. Its primary purpose is to address issues like internal covariance shift and improve training stability. මේකේ ප්‍රධාන පරමාර්ථය වෙන්නේ training stability එක වර්ධනය කිරීම නැතුව overfit වන අවස්ථාව මගහිරීම නෙවෙයි. L1 regularization. L1 regularization is also known as lasso regularization. Is a technique used to prevent overfitting by adding a penalty term to the loss function based on the absolute values of the model parameters. It encourages the models to have fewer non-zero weights, effectively selecting a subset of important features and reducing the model's complexity. L1 regularization can help prevent overfitting by encouraging sparsity in the model.
In the context preventing overfitting in a neural network, dropout is a regularization technique specifically designed to prevent overfitting. Then dropout කියන එක specifically design කරලා තියෙන overfitting අවස්ථාව. Batch normalization එකත් ඇත්තටම overfitting අවස්ථාවට පාවිච්චි කරන්න පුළුවන්. L1 regularization එක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේ ටිකෙන් ප්‍රධාන වශයෙන්ම පාවිච්චි කරන්නේ dropout කියන එක. එහෙනම් තමයි dropout එක අපි ගත්තේ. දැන් තේරෙනව නේද නිකන් MCQ ටිකක් වුණාට අපි ඒකෙදි සෑහෙන දේවල් ටිකක් අපිට එතන ඉගෙන ගන්න තියෙනවා right drop out ඊළඟ question in which phase of machine learning pipelines is feature engineering performed machine learning pipeline එකේ මොන අවස්ථාවේද feature engineering කියන අවස්ථාව එන්නේ feature engineering කියලා කියන්නේ මොකක්ද ඇත්තටම ඒකත් අපි ලියමුකෝ බලන්න feature engineering කියලා කියන එක සරලව කිව්වොත් ඔයාලා feature engineering කියලා කියන්නේ features එකක් feature extraction එක feature selection එක අන්න ඒක. ඒකට අපිට දැන් අත්‍යවශ්‍ය දැන් මේ දැන් අපේ මොඩල් එක අපිට සකස් කරද්දී අපිට ඕනිනේ අපිට ඕනේ features කියලා කියන්නේ අපි යොදාගන්න inputs. ඒකෙන් සමහර features තියෙන අපිට අවශ්‍ය නැති ඒවා. සමහරවල්ට features ගොඩක් තියෙනවා අපිට අත්‍යවශ්‍ය features නැහැ. ඒතකොට අපිට අත්‍යවශ්‍ය features නැත්නම් අපිට ඒක අරගන්න ඕනේ. අනවශ්‍ය features තියෙනවනේ වෙවත් කරන්න ඕනේ. සමහර වෙලාවට features වැඩි නම් ඒවා merge කරන්නට ඕනේ. ඔන්න ඔය කියන mechanism එක අපි කියනවා feature engineering කියලා. ඒක තවදුරටත් ඔයාලට explain කරා. What is feature engineering? Give it with an example. Right. Feature engineering is the process of selecting, transforming, or creating relative features. දැන් මෙහෙම දෙන්නම් දැන් දැන් මේකෙදි දැන් කෝ අරින්න නේ දැන් මෙතනදී අපි concepts උත්සාහ කරනවානේ. දැන් මම හිතනවා දැන් ප්‍රශ්න ටික විතරක් එහෙම දුන්නට ඒක ප්‍රායෝගික නැහැ. ඒ කියන්නේ ප්‍රශ්න ටික අවබෝධ කරගත්තට දැන් මේ මොහොතේ තේරුණාට යලි යලි වල රිවයින්ඩ් කරගන්නට ඕනේ. දැන් හරි ඒ ප්‍රශ්නත් එක්ක අපි සාකච්ඡා කරපු concepts ටික තියෙනවනේ දැන් ඔය කිව්වේ feature engineering. මොකද්ද feature engineering? ඒතර ඒක ඔයාලට ඒතර එතනට ගිහිල්ලා ඒක ආයෙ ස්ටඩි කරලා ගන්න පුළුවන් නේ ඒතර. ඒතර තමයි ඒක knowledge එක එන්නේ. ඒතර ඒක ස්ටඩි කරලා වැඩ ගන්න පුළුවන්. ඒ ටික වෙනවම දෙනවා. හරිද? ඔය දෙකම බලන්න. හරිද? ඒ මොකද අර මම අහන්න ප්‍රධාන වශයෙන් අර ප්‍රශ්න තුලින් නැත්නම් ඒ ප්‍රශ්න තුලින් ඇද්දී ඔයාලට අර ඒක අවබෝධ කරගන්නට මොකද ඒ ප්‍රශ්නේම මම අහන්නේ නැහනේ. එතකොට අර concept එක අවබෝධ කරගන්නට ඔයාලට අර ගන්නට feature engineering is the process of selecting, transforming, or creating relevant features from raw data to improve the performance of machine learning models. මොකද feature engineering කියලා කියන්නේ ඒක select කරනවා මොනවද feature select කරනවා transform කියලා කියන්නේ feature එක පරිවර්තනය කරනවා creating relevant features from raw data to improve the performance. ඒ කියන්නේ අපිට අවශ්‍ය features අපි නිර්මාණය කරගන්නා ක්‍රමවේදය තමයි අපි කියන්නේ feature engineering කියලා. feature අපිට අවශ්‍ය features අපිට අයි යොදාගන්න ඒතර model එකේ performance එක වර්ධනය කරන්නට. It involves extracting meaningful information and creating new representations of the data that can enhance the model's ability to capture patterns and make accurate predictions. Effective feature engineering can have significant impact on the performance of machine learning algorithm. හොඳ features හොඳට කරපු feature engineering තුලින් අපිට හොඳ performance එක බලන්න පුළුවන්. දැන් අපේ model එක ඉතා නිවැරදි model එකක් වෙන්නට feature engineering ලොකු හේතුවක් වෙනවා. Example predicting house prices. අපි ගත්තොත් එහෙනම් predicting house prices කියන concept එක. ඒ කියන්නේ example එක ගත්තොත් imagine you are working on a project to predict house prices based on dataset that includes various features such as the number of bedrooms, square footage, neighborhood and year built. හරිද? මේ මොකද්ද
දැන් හිතන්න ඔයා ප්‍රොජෙක්ට් එකක වැඩ කරනවා. ඒ ප්‍රොජෙක්ට් එකේ house prices predict කරන එක තමයි කරන්නේ. ඒකෙදී house prices prediction සිද්ධ වෙන්නේ number of bedrooms ප්‍රමාණය මත, square footage එක මත, neighborhood එක මත, ඒ වගේම මොන අවුරුද්දද house එක අපිට සකස් කරේ, අන්න ඔය කියන දේවල් මත. එතකොට you want to create a better features that can potentially improve the accuracy of your model. හරිද? මේ ළමයි දැන් මේ මොහොතේ හැදෙන දේවල් මම කියන්නේ. මට ඕනේ ඔයාලව බෙස්ට්ම කැන්ඩිඩේට් කරන්නනේ. හරිද? එකක් මේක. හරිද? දැන් ටික දේවල් වර්ධනය කරනවා. නමුත් මේ ඔක්කොම එකට දෙන්නේ නැහැ. හරිද? මේ සතියේ තුලදී මේක විතරයි. මේ සතිය තුලදී මේක විතරයි. එහෙම කෙනෙක්ව අර ඕවර්ලෝඩ් කරන්නේ නැහැ. එහෙම නෑ. මම කියන්නේ මගේ කැපැසිටි එකකින් ඔයාලා යන්න ඕනේ කියලා. මගේ කැපැසිටි එක කියලා කියන්නේ මේ සතියට ඔයාලට කරන්න පුළුවන් මේ MCQ ටික විතරයි. හරිද? එහෙමනේ පුළුවන් ඉන්නේ. ඊළඟට ඔයාලට දැන් මේක අර වයිව් එක තියෙනවනේ. වයිව් එකේදී ඔයාලට දෙනවා මොඩල් එකක් ඒ මොහොතේදී හදලා. හරිද? ඒ මොඩල් එක ඔයාලා හදන්නට ඕනේ ඒ මොහොතේදී. ඒක හදන විදිය කලින් ඔයාලට කියලා දෙනවා. දැන් උදාහරණයක් විදිහට දැන් මම ඔයාලගෙන් අහන කන්සෙප්චුවල් ප්‍රශ්නයක්. හරිද? මම අහනවා ෆීචර් ඉන්ජිනියරින් වල වැදගත්කම ඔයා යම්කිසි මොඩල් එකක් බිල්ඩ් කරලා ඒක තුලින් පැහැදිලි කරන්න. ඒක ලොකු එකක් නා. ෆයිනල් ඉයර් ස්ටුඩන්ට් කෙනෙක්ටත් බැරි තත්ත්වයක් ඒ කියන ඔය ප්‍රශ්නේ මම ඇහුවේ. ඔයා මේ මොහොතේ මොඩල් එකක් සකස් කරලා ඒකේ ඔයා යොදා ගන්නා ෆීචර් ඉන්ජිනියරින් තුලින් කොහොමද මේ මොඩල් එකේ පර්ෆෝමන්ස් එක වර්ධනය වෙන්නේ කියන එක පැහැදිලි කරන්න කියලා. දැන් ඔයාලට ඒක විස්තර කරන්න අමාරුයි. හරිද? දැන් ඒක ඔයාලට දැන් මම ඒක දැන් අහුවම ඔයාලට ඒක කියන්න බෑ. නමුත් මම ඒක කියලා දුන්නම අන්න මේ ෆීචර් එක හින්දා මෙන්න මෙහෙම මම මේක තමයි මම ෆීචර් ඉන්ජිනියරින් ටෙක්නික්ස් මෙතන පාවිච්චි කරේ. එහෙම කියලා ඔයාලට ඒක විස්තර කිරීමේ හැකියාව දෙනවා. අන්න ඒක තියනවා නේද? ඒක නිකන් 2 minutes වගේ පොඩි මේ ක්ලිප් එකක් විදියට දාන්න. හරිද? ඒ කියන්නේ ෆීචර් ඉන්ජිනියරින් එක්ස්ප්ලනේෂන් එක ඊට පස්සේ ඔයාගේ ප්‍රොජෙක්ට් එක එක්ස්ප්ලනේෂන් එක අන්න එවැනි නිකන් අපි හදන්නට ඕනේ අය ලොවෙත් නැති CV එක. ඒ කියන්නේ මේ ඉන්ඩස්ට්‍රියට අලුත් රටාවක CVs, ඒ කියන්නේ link based CVs, ඒ කියන්නේ දැන් ගොඩාක් අය දාන්නේ GitHub එකයි LinkedIn එකයි එහෙමනේ. ගොඩක් අය තමන්ගේ demonstrations දාන්නේ නැහැනේ. ඇත්තටම දාන්න එහෙම දෙයක් නැහැ යාළුවා. දැන් මේකෙදී ඔයාලා දාන්නේ ඔයාලගේ demonstrations links. මොකද අපි hiring managerට පහසු කරන්නට ඕනේ. එයාට ඇත්තටම වෙලාවක් නැහැ ඔයාගේ CV එකවත් සම්පූර්ණයෙන් බලන්න. නමුත් අර link එකක් ක්ලික් කරාම වීඩියෝ එකක් ඕපන් වෙනොත් එතකොට එතන ඔයා ඉන්නවනේ. එතකොට පොරට නිකන් අර ඔයා ලියලා තියෙන දෙක නිකන් බලන්නකෝ ඔයාලා බලන්න ඔයාලා කැමති කියවන්න ඔයාලා කැමති වීඩියෝ එකක් බලන්නද නැත්නම් ඔයාලා පොතක් කියවන්නද ආස? ඔයා විදිහටම තමයි hiring manager. අවංකව කියන්නකෝ. ඔයා කැමති පොතක් කියවන්නටද වීඩියෝ එකක් බලන්නද? වීඩියෝ එකක් බලන්න කැමති. hiring managerත් එහෙමයි. හරිද? ඒ versatile එක ඇති කරන්නට ඕනේ අපි ආ. මොකද ඒක තමයි අපිව short list වෙන්න ප්‍රධාන හේතුවක් වෙන්නේ. right. ඒකට සතරේ ඩ්‍රොප් අවුට් එක ගැන අපි කතා කරේ. ෆීචර් ඉන්ජිනියරින් එක ඒක විස්තර කරමින් හිටියේ. එතකොට house price prediction සම්බන්ධයි. එතකොට අපිට ඒකට ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ features. age of the house wise. Age of the house. Feature number 1 එක විදිහට. හරිද? ඊට පස්සේ feature number 2 එක විදිහට total area. Feature number 3 එක විදිහට price of square feet. මේ වාගේ data set එකේ තියෙන අර rows data set එකේ තියෙන rows. හරිද? ඒ rows කියලා කියන්නේ අර මේ පැත්තට තියෙන තිරස් අතර තියෙන ඒවා තියෙන. sorry rows නේ columns. මේවා තමයි මේ features කියලා කියන්නේ columns. Columns. Age of the house, total area, price per square foot, nearby amenities, seasonality, house renovations. Okay. By engineering these new features, you are transforming the original data into more meaningful representations that capture important aspects of the problem. These features can potentially provide the model with better information.
හරි. දැන් මේ තමයි අපි සකස් කරගත්ත ෆීචර්ස් ටික. දැන් අපේ තියෙන ඉන්ක්ලූඩ් වෙලා තියෙන බේසිකලි තියෙන්නේ මොනවද? මෙන්න මේ ටික තමයි අපේ data set එකේ තියෙන්නේ. හරිද? මෙන්න මේ ටික. හරිද? මේ ටික තමයි අපේ data set එකේ තියෙන ටික. දැන් අපි සකස් කරන ෆීචර්ස් වෙන්නේ මොකද්ද? දැන් මේ data set එකේ තිබ්බ ටික. දැන් අපි feature engineering කරලා හදා ගන්නවා age of the house. You have the year of the house. දැන් අපි ගාව තියෙන year of the house. හරිද? Built, but this may not directly correlate with the desirability. ඒ කියන්නේ අපි අපේ ගෙදර හදපු year එක කියන එක මේ house price prediction එකකට ලොකු තීරණාත්මක එකක් නෙවෙයි. නමුත් ගෙදරක වයස කියන එක. ගෙදරක වයස කියන එක. ඒ කියන්නේ ගෙදරක වයස කියලා ගන්නේ කොහොමද? හදපු අවුරුද්දේ ඉඳලා අද අවුරුදු දක්වා තියෙන කාලේ. ඔය අතර ඩිෆරන්ස් එකනේ. අන්න අපි ඒක ඉංජිනීරින් කරනවා. අපිට තියෙන data set එකෙන් අපි ෆෝමියුලා එකක් ලියලා අපි මොකද කරන්නේ ගන්නවා ඕක age of the house අපි ඒක අලුතෙන් create කරා ඊට පස්සේ total area දැන් අපිට තියෙන square feet එක square footage එක නැවත අපි total area ගන්නවා while you have the square footage as a feature you can create new feature by summing up the square footage of all floors වල තියෙන square footage ටික එකතු කරලා අපි මොකද කරන්නේ අපි ගන්නවා total area. අන්න ඒ විදිහට අපි අලුතෙන් දේවල් ක්‍රියේට් කරා. මේ විදිහට අපේ මොඩල් එකේ performance එක වර්ධනය කරන්නට හැකි වෙන විදිහට විවිධ අලුත් features හෝ new features තියෙන ඒවත් එක්ක සංසන්දනය කරමින් ප්‍රතිනිර්මාණය කරලා ලබා ගන්නා වූ mechanism එක හරි නැත්නම් අනවශ්‍ය features ඉවත් කරන එක අපි කියනවා feature engineering කියලා. මම හිතනවා ඒකත් ඔයාලට තේරෙන්න ඇති කියලා. මම වැඩි වෙලා ගන්න තුන් කෙලින්ම කරගෙන ප්‍රශ්න වලට යන්න. ඒ කියන්නේ මම හිතනවා මම ඒ කියන්නේ මගේ දෙන ෆස්ට්ම එක්ස්ප්ලනේෂන් එකකින් ඔයාලට අයිඩියා එක එනවා කියලා. හරිද? එතකොට මේක මම කිව්වා ෆීචර් ඉන්ජිනියරින් කියන එක අන්තර්ගත වෙන්නේ මේක data pre-processing වල තමයි මේක තියෙන්නේ. ඒ කියන්නේ data ඒ කියන්නේ first stage එකේදී. ඒ කියන්නේ data pre-processing stage එකට අයත් component එකක් තමයි අපි කියන්නේ මොකද්ද feature engineering කියන්නේ. Feature engineering involves transforming and selecting relevant features from the raw data to enhance the model performance. ඒක තියෙන්නේ data pre-processing වල. Right. ඊට පස්සේ බලමු number 6 questions which algorithm is suitable for anomaly detection. Anomaly detection කියපු ගමන් මේක එන්නේ unsupervised learning වලට තමයි ප්‍රධාන වශයෙන්. Right. නමුත් දැන් මෙතන බැලුවොත් එහෙම මෙතන ඒ වගේ එකක් නෙමෙයි තියෙන්නේ. මෙතන තියෙන්නේ මොකද්ද? මෙතන ඔක්කොම තියෙන්නේ supervised learning models ටික. එතකොට මෙතනදී isolation forest. මොකද isolation forest කියලා කියන්නේ දැන් ඒක ගන්න ඕනේ. ඒ තියෙන ඒවත් එක්ක බලන්න ඕනේ. anomaly detection එකක් කියලා කියන්නේ යම්කිසි අමුතු අසාමාන්‍ය ගතියක්. අසාමාන්‍ය ගතියක් තියෙන එකක් අපිට ගන්න පුළුවන් isolation forest එකෙන්. දැන් බලමු random forest ඒ වගේ දේවල් අපිට ජනප්‍රිය. නමුත් මේ isolation forest කියන එක අපිට කරම් ජනප්‍රිය එකක් නෙවෙයි නම් අපි ලියනවා explain isolation forest algorithm in a simple way with an example. Isolation forest is an anomaly detection algorithm that works by isolating rare instances or anomalies in a dataset. It does this by creating a set of binary trees known as isolation trees that separate anomalies more quickly than normal instances. Isolation forest is an anomaly detection algorithm that works by isolating rare instances. ඒ කියන්නේ අර කලාතුරකින් තියෙන ඒවා ඒ කියන්නේ ඒ points isolate කරලා දානවා තනි කරලා දානවා. It does this by creating set of binary trees. Binary trees හදා ගන්නවා
known as isolation trees. Again, isolation trees කියලා ජාතිය හදනවා. That separate anomalies more quickly than normal instances. ඒතකොට අර මේ binary විදියට isolation points හැදුවට පස්සේ ඒකෙන් ඉක්මනට identify කරගන්න පුළුවන් මොනවද anomalies. The fewer splits needed to isolate an instances. එතකොට පොඩි ප්‍රමාණයක් තමයි අපිට split කරන්න පුළුවන් අවශ්‍ය වෙන්නේ මේවා isolate කරගන්න. The more likely to be an anomaly. Let's break down the algorithm with a simple example. Detecting fraudulent transactions. Again, illegal transaction එක identify කරගන්න. Imagine you work for a credit card company and your task is to identify fraudulent transactions among a large number of legitimate ones. You have data on transaction amounts, timestamps, and other relevant features. Step 1 එක build isolation trees. මුලින්ම කරන්න පළවෙනි step එක තමයි isolation trees build කරනවා. එතකොට එක feature එකක් select කරනවා. Let's focus on a single feature such as the transaction amount for simplicity. එක feature එකක් ගන්නවා. අපේ data set එකේ එක feature එකක් අරගන්නවා. ඒකට අදාළව isolation tree එකක් අපි නිර්මාණය කරනවා. Random splitting. ඒක split කරනවා. මොකද අපේ model එක හදන්නට මොකද කරන්නට ඕනේ? අපි data split කරන්න ඕනේ random splitting. Imagine you want to build an isolation tree that separate transactions based on their amounts. You randomly select transaction amount and create a split at that value. Transactions with amounts above split to go එක එක branches වලට එනවා split කරන. ඒක repeat කරනවා. It has a stopping criteria. එක තැනක නවත්තනවා. Step number 2, scoring instances. දැන් මේ ඔක්කොම අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද isolation forest කියන්නේ අපේ ඒක anomaly detection කියලා වෙනම area එකක්. නමුත් මෙතනදී concept එක idea එක විතරයි අවශ්‍ය වෙන්නේ. පස්සේ අපි මේ ඔයාලට එන deeply යද්දී මේවා අවබෝධ කරගමු. දැන්ට ඔයාලට දැනගන්න ඕනි isolation forest කියලා කියන්නේ anomaly detection algorithm එක. Isolation. Right. Question number 7. What is the F1 score? A combination of F1 score කියන එක. F1 score කියලා කියන්නේ ඇත්තටම precision and recall කියන එකේ combination එකක්. දැන් මේකෙන් ඔන්න අපිට ප්‍රශ්නයක් එනවා. දැන් මේ metrics ටික තියෙනවානේ. Precision, recall, accuracy, recall අන්න මේ ගැන හොඳ අවබෝධයක් තියෙන්නට ඕනේ. දැන් මේකෙන් ඒ සම්පූර්ණ අවබෝධය එන්නේ නැහැ. ඒ නිසා මම ඉස්සෙල්ලාම ප්‍රශ්නේ දාලා number 7 මේ ප්‍රශ්නේ එතන දාලා number 7 එක ඊට පස්සේ number 8 එකත් අපි බලමු question which is number 7 එකට අදාළව අපි බලමු ඒකෙදි අපි explanation එකක් දෙන්න ගියමු මේ matrix ගැන හොඳ overview එකක් අපිට අවශ්‍යයි. I want to know the performance different types of performance metrics. I want to know the different types of performance metrics in machine learning. In machine learning. Okay. Right, well, make an account. Surgery. Right, performance metrics in machine learning are used to evaluate the quality of a model's predictions and
assess its overall performance. Performance metrics is machine learning. Performance metrics is in machine learning are used to evaluate the quality of models predictions. Again, performance metrics අපි පාවිච්චි කරන්නේ model එකේ quality එක නැත්නම් performance එක measure කරගන්නට. Different types of performance metrics are designed to address various aspects of model performance. විවිධ performance metrics තියෙනවා, such as accuracy, precision, recall, and more. Here are some common types of performance metrics used in machine learning. මේවා තමයි common types of performance metrics. Accuracy. Accuracy measures the proportion of correct predictions. Accuracy කියන්නේ මොකක්ද? Accuracy measure the proportion of correct predictions. ඒ කියන්නේ කොච්චර proportion එක කොච්චර අනුපාතයක් තියෙනවද මේ හරි predictions කොච්චර තියෙනවද? Both true positive and true negative. හරි විදිහට ආපු positive against true negative. True වෙච්ච negative again කොච්චර තියෙනවද? Out of all predictions made by the model. It is a simple and innovative metric, but it may be suitable for imbalanced dataset. It may not be suitable for imbalanced dataset. But it may not be suitable for imbalanced dataset. Again, balance නම් dataset එක accuracy කියන එක හොඳ එකක්, imbalance නම් accuracy කියන එක හොඳ එකක් නෙවෙයි. දැන් මේකේ දැන් අපිට තව දුරටත් මේක වරද දැනගන්නට ඕනේ. මොකද මේ මෙතන කියනෝනේ true positives and true negatives කියලා. ඒක මොකක්ද කියන එක දැනගන්න ඕනේ. ඊට පස්සේ දැන් මේකේ මේ දීලා තියෙන explanation එක මදි. දැන් මම ඒකට තව එකක් දෙනවා. I want to know the above metrics in more depth, but in a way a grade 10 student also can understand. Give with examples. Right on balloon. Accuracy. Definition: accuracy tells us how often the model's predictions are correct. කොච්චර අපේ model එක හරිද? Out of all the predictions it makes. අපි කරපු predictions වලින් කොච්චරක් හරිද කියන එක. දැන් ඒක හරිය සරලයිනේ. අපි කරපු predictions වලින් කොච්චරක් හරිද? Imagine you have a model that predicts whether Imagine you have a model that predicts whether it will rain or not. Rain වහිනවද නැද්ද කියන එක predict කරන්න පුළුවන් model එකක් ඔයා ගාව තියෙනවා. If the model predicts rain for 8 out of 10 days. හරිද? දැන් ඔයාගේ model එකෙන් rain කියලා predict කරොත් 8 out of 10 days and it is actually rains. ඒක ඇත්තටම වැස්සොත්. හරිද? And it actually rains 7 of those days. Again, දැන් ඔයාගේ model එකෙන් පෙන්නනවා දවස් 10න් දවස් 8ක් වහිනවා. නමුත් ඇත්තටම වැහලා තියෙන්නේ දවස් 7යි. Then the accuracy is 7. ඒ කියන්නේ එතකොට accuracy එක වෙන්නේ කීයද? 7යි. ඇත්තටම ඒ කියන්නේ ඔයාගේ model එක 8ක් කියලා පෙන්නුවාට ඇත්තටම වැහලා තියෙන 7යි නා. ඔයාගේ model එකේ අර 8ක් පෙන්නුවාට ඒකෙන් 7යිනේ නිවැරදි. එන්නේ එතකොට accuracy එක කියන්නේ මොකද්ද? 7යි. Then the accuracy is 7 out of 8. එතකොට මේක accuracy එක කියන එක අපි ගන්නෙ අපේ model එක predict කරා 8ක් true positive. හරිද? 8ක් පෙන්නුවා. නමුත් 8න් 7ක් තමයි අපේ එක හරි වුනේ. එතකොට 8න් 7 වැඩි කිරීම 100 කියන එක තමයි accuracy එක වෙන්නේ. තේරුණාද? දැන් සරලව තේරුණාද accuracy කියන්නේ? දැන් අර example එක හිතන්න. දැන් මම ඔන්න මේ මෙහෙම කියන මම අපේ මේ ක්ලාස් එකට එන ළමයි ඉන්නවා දැන් 40. මේ ළමයි 40කින් මම කියනවා මේ 40න් දැන් මම කියනවා කලින් මේ 40න් අනිවාර්යෙන්ම 38ක් යනවා මේ
ජොබ් වලට සිලෙක්ට් වෙනවා කියලා නිකන් කියනවා 38ක් ඔන්න ෆස්ට් ෆේස් එකෙන්ම සිලෙක්ට් වෙනවා. පළවෙනි ඉන්ටර්විව් එක දාපු ගමන් 38ක්ම සිලෙක්ට් වෙනවා කියලා කියනවා. නිකන් කියනවා නිකන් කියන්නේ. එතකොට දැන් මම ප්‍රෙඩික්ට් කරේ මගේ සම්පූර්ණ නියතිය 40යි 40න් 38ක් ඔන්න හරි යනවා කියලා කියනවා. නමුත් ඊට පස්සේ ඉන්ටර්විව් එකට ගියාට පස්සේ ඇත්තටම යන්නේ 35යි. හරිද? 35යි. හරිද? ඒ කියන්නේ මම ප්‍රෙඩික්ට් කරා මොකද්ද? 38ක් කියලා. හරිද? 40න් 38ක්. නමුත් ඒකෙන් සිලෙක්ට් කියන්නේ සිලෙක්ට් උනේ කීයද 35. එහෙනම් මගේ ඇකියුරසි එක වෙන්නේ කීයද? මගේ මම ප්‍රෙඩික්ට් කරපු ටික මගේ ප්‍රෙඩික්ට් කරපු ටික 38යි ඒ 38න් 35. ඒක වැඩි කිරීම 100. ඒක තමයි ඇකියුරසි කියන්නේ. තේරුණාද ඇකියුරසි එක? ඇකියුරසි අර්ථ දැක්කම තේරුණාද කට්ටියට? පැහැදිලි නේද? ආ දැන් ඔය එක්සැම්පල්ස් තියනවා නේද? අන්න ඒවා මතක තියාගන්න. මේ අර ලොකු බර වචන දාන්න එපා. true positive true negative ඒවා ඕනේ නැහැ ඔයාලට. හරිද? ඔයා මොකද කරන්නට ඕනේ? ඔයා real world scenario එකක් අරගෙන ඒකෙන් accuracy එක විස්තර කරන්න. මේක තමයි accuracy. පැහැදිලිද? ඔයාට ගැලපෙන මොකක් හරි එකක් ගන්න. දැන් මං කියප එකට වඩා ලේසි ඔයාට රේන් වහිනවද නැද්ද කියන එක අරගන්න එක. මෙච්චර එකක් වහිනවා. හරිද? ඔව් මම ප්‍රෙඩික්ට් කරනවා දවස් 10න් 8ක් වහිනවා කියලා. නමුත් ඇත්තටම වැස්ස කීයද 7යි. මම ප්‍රෙඩික්ට් කර 8යි. නමුත් ඇත්තටම වැස්සේ 7යි. එන ඇක්චුවල් ප්‍රෙඩික්ෂන්ස් සංඛ්‍යාව. ඒක තමයි 7. එන 8න් 7 වැඩි කිරීම 100. ඒක තමයි ඇකියුරසි එක වෙන්නේ. හරිද? ඊට පස්සේ precision එක කියලා කියන්නේ. definition එක precision tells us how many of the things the model predicted as positive were actually positive. Precision tells us how many of the things the model predicted as positive. The model එක predict කරනවානේ positive කියලා දෙයක්. ඒ කියන්නේ positive කියලා කියන්නේ හරි කියන එක. How many of the things precision වලින් කියන්නේ tells us how many of the things of the model predicted as positive are actually positive. දැන් අපි positive කියලා predict කරපු දේවල් වලින් ඇත්තටම positive වෙලා තියෙන කොපමණ ප්‍රමාණයක්ද කියන්නේ. Example එක ගත්තොත් in a video game you have a bomb diffusing robot. හරිද? ඉන්න video game එකක ඔයාගේ තියෙනවා bomb එකක් diffuse කරන robot එකක්. It alerts you about possible bombs. Again on a bombs ගැන alert එකක් දෙනවා. If it says there's a bomb 5 times but only 3 those times they are really a bomb, then the precision is 3 out of 5. හරිද? ඒ කියන්නේ දැන් මේකෙදි ගන්න දැන් බොම්බ් එකක් තියෙනවා කියලා කියනවා. දැන් ඒ කියන්නේ බොම්බ් එකක් තියෙන true අවස්ථාව. true අවස්ථාව කියලා එයා සලකනවා 5. නමුත් ඒ වගේ ඇත්තටම තිබ්බේ 3යි. එතකොට 3 out of 5. දැන් ඔන්න ඔයාලා ප්‍රශ්නයක් කරනවා දැන් මේකේ accuracy එක සහ precision එක අතර තියෙන වෙනස. දැන් ඔන්න ඒ වගේ ප්‍රශ්නයක් එන්න ඕනේ. ඒතර අපි ඒකටත් ගමු. I did not clearly get the difference of accuracy and the precision. Give one example and using that explain the difference. Right. Bottom line. Let us using a simple example to understand the difference between accuracy and precision. Example, shooting arrows. Imagine you are practicing archery and shooting arrows at a target. And තුනු විදින එකක්. හරිද? target එකට ඔයාලා විදිනවා. Your goal is to hit the center of the target. ඔයාගේ target එක වෙන්නේ මැද. හරිද? You have 10 arrows. ඔයාට arrows ඊතල 10ක් තියෙනවා. And you shoot them as follows. 3 arrows hit the bullseye.
center of the target. Again, මැද හරියට මැද. Two arrows hit very close to the bullseye, but not quite. Two arrows හැමෝම ගිහලා දෙනවා. දැන් ඔයගේ හරියටම center එකට වැදුනේ කීයද 3යි. Now let's relate this example with accuracy and precision. දැන් මේ example එක අපි ගමු accuracy එක සහ precision එක මත. Accuracy is like looking at how many arrows hit the target overall. ඔයාගේ කොච්චර arrows හරියටම target එකට ගියාද? හරියටම regardless of where they hit. ඔතනද වැදුනේ කියන එක නෙවෙයි. හරියටම target එකට ගියාද? Total arrows shot කීයද? 10ක් තමයි ඔය විද්දේ. ඒ 10න් මොකද්ද කරේ? Total arrows that hit the target equals 10. හරිද? Anywhere on it. හරිද? එතකොට මේ sorry, accuracy is like looking at how many arrows hit the target overall. ඒ කියන්නේ target එක දැන් බලමු මෙතන අපි target එක define කරන්නේ කොහොමද? Imagine you are practicing archery and shooting arrows at a target. Your goal is to hit the center of the target. ඔයාගේ අරමුණ වෙන්නේ මැද. ඒ කියන්නේ center එකට විදින එක. You have 10 arrows, you shoot them as follows. මේ මැදට වැදිනවා එන වටේට අර curve කියලා තියෙනවානේ. ඒ කියන්නේ අපි ගමු arrow archery diagram to show the accuracy and precision. මේක තමයි ඇත්තටම හොඳම example එක වෙන්නේ. දැන් මේ බලන්න. මේ බලන්න. දැන් මේ ටික හරියටම මැද වැදිලා තිබ්බොත් අපි කියන එක high accuracy එකක් තියෙන කියලා. හරිද? මැද හරියටම වැදුනොත් high accuracy. හරිද? precision එක කියලා කියන්නේ මේ අර precision එක කියලා කියන්නේ ඒක අර accuracy එකයි precision එක කියලා කියන්නේ අපි සිංහලෙන් ගත්තොත් accuracy කියන්නේ නිවැරදි. හරිද? precision එක කියලා කියන්නේ ඒක අර consistency. මේක ක්‍රිකට් වලින් එක්ස්ප්ලেইন කරන්න පුළුවන්. ක්‍රිකට් වල හොඳ ක්‍රිකටර් කෙනෙක් වෙන්න නම් එයා ඇකියුරේට් වෙන්නත් ඕනේ, එයා ප්‍රීසයිස් වෙන්නත් ඕනේ. ඒ කියන්නේ දැන් අපි හිතමු අපේ කවුද ක්‍රිකටර්ස්ලා? දසුන් සානක. දසුන් සානක පොර ගත්තොත් එහෙම එක මැච් එකක 100ක් ගහනවා. හරිද? තව මැච් එක 0.0 ආයි 100ක් ගන්නවා 50ක් ගන්නවා ඔහොම යනවා කියලා හිතන්න. තව එකෙක් අපි ගත්තොත් එහෙනම් කුසල් මෙන්ඩිස් පොරේ එකක 30ක් ගන්නවා අනිත් එකේ 40ක් ගන්නවා ආයි 30ක් ගන්නවා 40ක් ගන්නවා ඔහොම අර 30 40 එහෙම ගහන්නේ ඩයල් එක. ඒ කියන්නේ එයාගේ ගහන එක මේ එයා ගහන මාදිලිය තියෙන ඒ ටික ලොකු විචලතාවයක් නැහැ. විචලතාවය අඩුයි. හරිද? නමුත් එයාට ටාගට් එකට හිට් කරන්න බෑ. නමුත් අරයාගේ විචලතාවය ගොඩක් වැඩි. ඒ කියන්නේ හරියම වේරියේෂන් එකක් තියෙනවා. නමුත් එයා ටාගට් එකට හිට් කරනවා. දැන් අපිට එනවා මැච් එකක්. හරිද? අපි මැච් එකේදී ගහන්න වෙනවා දැන් ඉන්දියාවට එරෙහිව තමයි ප්ලේ කරන්න තියෙන්නේ. ඒතර මේ මැච් එකේදී අපිට මේ ලකුණු 256ක් විතර ටාගට් එකක් තියෙනවා T20 ගේම් එකක. ඒතුළු අන්න ඒ වගේ එකකට දැන් දසුන් ශානකව අයින් කරලා තියෙන්නේ මේක ගහන්න නැහැ කියලා. කන්සිස්ටන්සි නැහැ කියලා. නමුත් අර වගේ ටාගට් එකක් එද්දී කට්ටියට හිතනවා මෝ දැම්මනම් හොඳයි. මොකද මු ෂුවර් නැතත් මේ වගේ ටාගට් එකක් හඹාගෙන යද්දි මේ පොර ඉන්න එක හොඳයි වගේ එකක් දැනෙනවා. අනේ කියන්නේ නිවර්ති. හරිද? නිවැරදි නමුත් විචලතාවය වැඩි. ඒ කියන්නේ දැන් ඒ වගේ එකට නම් 30 40ක් ගහන සුවර් ඩයල් එකක් වුණාට ඌව දාලා වැඩක් නැහැ. මොකද ඌ හැමතිස්සෙම ගහන්නේ 30 40ක්. ඒ වගේ 30 40ක් නෙවෙයි අපිට ලොකු ටාගට් එකකට යන්න ඕන ඩයල් එකක් තියෙනවා. දැන් මේකේ පෙන්නන්නේ හයි ඇකියුරසි කියන්නේ හරිම ටාගට් එකට යනවා. හරිද? නමුත් මේ ගිහිල්ලා තියෙන එකේ විචලතාව තියෙනවා. හරිද? දැන් හයි ප්‍රෙසිෂන් එක කියලා කියන හරියටම එක ළඟ යන්නේ. හරිද?
high accuracy and precision කියලා කියන්නේ accuracy එකයි precision එකයි දෙකම තියෙනවා නම් හරියටම මේ මැදට ඇවිල්ලා තියෙනවා. මේ බලන්න දැන් මේකේ high accuracy. දැන් මෙතන මෙන්න මේ මෙතන මේ කහ පාට තැනටත් ඔන්න ඊතල වැදිලා තියෙනවා. රතු තැනටත් වැදිලා තියෙනවා. දැන් ටාගට් එක කියන්නේ මේ නිවැරදි තැන කියලා කියන්නේ ඔය රතු පාට තැනයි ඔය කහ පාට තැනයි කියන එක. නමුත් හොඳම එක වෙන්නේ මේ කහ පාට තැන. හරිද? ඒ කියන්නේ හරිම මැද කියන්නේ. ඒතර ඒ හරිම මැදට ගියොත් අපි කියනවා ඒක accuracy ඒ වගේම ඔක්කොම ඊතල ටික හරිම මැදට ගියොත් accuracy වගේම precise. මොකද එතෙන්ටම ඇවිල්ලක් තියෙනවා විචලතාවයත් අඩුයි. දැන් මෙතෙන්ට ඇවිල්ලා තිබ්බම මෙතන නිවැරදි නෑ මේක. නමුත් ඔක්කොම ටික එතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. අපි කියනවා precise කියලා. මේක ඔක්කොම ටික එතෙන්ට ඇවිල්ලා තියෙන්නේ high accuracy high precision. දැන් මේක බැලුවොත් මේක නිවැරදිත් නෑ. හරිද? ඒ වගේ මේව එක ළඟත් එක ළඟ එක එක තැන්වල ගිහිල්ලා තියෙන්නේ. මේක නිවැරදිත් නෑ. ඒ වගේම consistencies නෑ. preciseness නෑ. low accuracy and low precision. right? හොඳයි. ඒතර ඒකින් ඔයාලට ඒක වටහා ගන්නට ඇති කියලා හිතනවා. right? Example shooting arrows. Imagine you are practicing archery arrows at a target. Your goal is to hit the center of the target. You have 10 arrows and shoot them as follows. 3 arrows hit the viewer. The accuracy is like looking at how many arrows hit the target overall, regardless of where they hit. In the example, total arrow shot ඔක්කොම ටික ගිහලා වැදිලා තියෙනවා. හරිද? නමුත් හරිම මැදට වැදිලා නැහැ. නමුත් ඔක්කොම ටික වැදිලා තියෙනවා 10යි. total arrows hit the target ඒකත් 10යි. ඒතර 10න් 10 තමයි accuracy එක. ඒ කියන්නේ 100. So your accuracy is 100%. හරිද? precision එක ගත්තොත් එහෙම precision is like how close the arrows that hit the target. කොච්චර කිට්ටුද target එකට කියන එක තමයි කියන්නේ කොච්චර කිට්ටුතාවයද කියන එක. total arrows hit the bullseye එක 3යි. හරිද? එතකොට 3යි precision එක. එතකොට 3 බෙදීම 10. එතකොට precision එක වෙන්නේ 0.3. So your precision is 30% because out of the arrows hit the target, only 30% actually hit the bullseye. In simple terms, accuracy is about how many overall predictions are correct. Accuracy එකේදී කරන්නේ කොච්චර overall prediction එක නිවැරදිද? Overall prediction එක නිවැරදිද කියන එක තමයි accuracy කියන්නේ. Precision එකෙන් how many positive predictions were actually correct. කොච්චර positive predictions කොච්චර නිවැරදි ඒවා නිවැරදිද කියන එක. right? right. ඒ idea එක එන්නට ඇති. ඒ accuracy එක අපි බලමු අනිත් ඒවා එතනද විස්තර කරපු. right? accuracy precision තමයි mainly දැනගන්න ඕනේ ඔයාලට. recall එක කියන්නේ definition. Recall tells us how many of the actual positive things the model was able to find. Example, recall tells us how many of the actual positive things කොච්චර positive things the model was able to find. model එකෙන් actual දේවල් positive things කොච්චර find out කරන්න පුළුවන්. Imagine you are a detective looking for thieves. ඔයා නිකන් රහස් පරීක්ෂකයෙක් හොරුන් හොයන. There are 10 thieves in total. 10ක් ඉන්නව හොරු total එකෙන්, and your model helps to find out 7. ඔයාගේ model එකෙන් හොයාගන්නේ 7යි. The recall is 7 out of 10. එතකොට ඔයා හරියටම හොයාගත්තේ 7යි. හරිද? නෑ. මොන බලාගෙන definition එක මොකද? Recall tells us how many of the actual positive things the model was able to find. model එකට find කරන්නට අවස්ථාව ලැබෙන actual positive things ටික. එතකොට 7යි නම් හොයාගන්න පුළුවන් ඉන්නේ 10න් thieves ලා 10කකින් ඒ කියන්නේ මොකද imagine you are a detective looking for this. There are 10 thieves. ඔක්කොම හොරු 10ක් ඉන්න නමුත් ඔයාට හොයාගන්න පුළුවන් ඉන්නේ 7යි. ඒතර 10න් 7 එන්නේ recall එක. F1 score. Definition. F1 score is like a balance between precision and recall. F1 score එක කියලා කියන්නේ precision එක සහ recall එක අතර balance එක ඇති කරන්නේ. It takes both into account to give an overall idea of how well the model is doing. model එක කොච්චර දුරට හොඳට වැඩ කරනවාද. right? ඒතර දැන් මේකේ මම note එක දෙන්න. ඒතර මේකේ ප්‍රධාන වශයෙන් accuracy එක සහ precision එක. ඒ වගේම recall එක. ඔය තුන
recall එකෙන් අපි කියන්නේ sensitivity එක කියන එක තමයි recall එකෙන් දෙන්නේ. ඔය ටික තියෙනවා නම් ඔයාලට ඒක ගැන අවබෝධ වෙන්න ඕන. මම මේ ටිකක් දානවා. ඔය ප්‍රශ්නෙට යන්න. මම හිතමු දාලා තියෙනවා 7 එක. question number 7. question number 8 එක. question number 8 මේක. මේකද කියන්නේ bagging and boosting concept එක. Right? A question which assembles which ensemble method builds multiple decision trees sequentially and corrects the errors of previous trees. One ensemble learning mechanism එකේද use කරන්නේ builds multiple decision trees sequentially. එකකට පස්සේ අනිකක් විදියට ඒකත් අපි කියන්නේ sequential අනුක්‍රමිකව කියලා සිංහලෙන් කියන්නේ and corrects the errors of the previous trees. ඒ කියන්නේ කලින් trees වල errors නිවැරදි කරමින් sequentially යන එක අපි කියන්නේ මොන ensemble methods අපි ප්‍රධාන වශයෙන් දෙකක් අපි කතා කරනවා bagging concept එක සහ boosting concept එක. හරිද? එතකොට දැන් මේකෙදි දැන් ඕකේ මෙතනදී අපි පාවිච්චි කරන ඔය sequentially යන method එක අපි කියන්නේ boosting කියන එක. නමුත් මෙතනදී ඔයාලට idea එක එන්න ඕනේ bagging and boosting. මම මේ ප්‍රශ්නේම අරගෙන explain කරන්න කියනවා bagging and boosting. Using this concept, using this question, explain about bagging and boosting clearly and in a simple way with examples and tell what is the correct answer and why others are rejected. Right. Let's break down bagging and boosting in a simple way using the example of a spelling bee competition. Spelling bee competition. Example, spelling bee competition. Imagine you are practicing in a spelling bee competition and you want to build an ensemble of spellers to improve your chances of winning. You can spelling contest, spell කරන competition එකක්, spelling check කරන competition එක. Each speller represents a base learner, which is like an individual model in machine learning. Bagging, bootstrap aggregating කියලා කියනවා bagging එක. In bagging, you create multiple spellers who are all independent of each other. Each speller studies a random set of words and learns to spell them well. During the competition, each speller casts a vote for the spelling of a word. The final answer is spelling that gets the most words. Random forest, this is a type of bagging where each speller gets to see a random subset of words and then votes on how to spell each word. The final spelling is based on the most common suggestion from the spellers. Boosting. In boosting, you start with the weaker speller. Boosting දැන් බලන්න bagging සහ boosting එක. Random forest කියන්නේ bagging එක. This is a type of bagging where each speller gets to see a random subset of the word. Random subsets අරගන්නවා. Subsets අරගන්න randoms and then votes on the how to spell each word. Randomly අරගෙන එක එක spell කරන ආකාරය ගන්නවා. The final spelling is based on the most common suggestion from the set. Most common suggestion එක අරගෙන තමයි final එක decide කරන්නේ. Boosting එකේදී වෙන්නේ
In boosting, you start with the weak spellers. Boosting එක start වෙන්නේ randomly නෙවෙයි weak එකෙන්. Then focus on training additional spellers. ඒ කියන්නේ එක එක additional spellers අරගෙන කලින් මේ වගේ mistakes නිවැරදි කරගන්න. එන ඒකෙන් ඔන්න එනවා මේක boosting කියන concept එක. ඒක boosting concepts කීපයක් තියෙනවා. Gradient boosting. This is a type of boosting where initially have a weak speller, then you train a new speller. ඒ විදිහට යන එක. Adder boost, in adder boost, similar to gradient boosting, you have a weak speller initially. Each new speller focus on the words that is previously one struggled with. However, adder boost adjust the importance of each speller's suggestion based on how well that they perform. Question: which ensemble methods build multiple decision trees sequentially and corrects the errors of the previous tree? එතකොට මේකට උත්තරේ gradient boosting. මොකද අර sequentially යන ඒ වගේම කලින් ඒවා නිවැරදි කරගෙන යන weak එකකින් පටන් ගන්න යන ඒ ඔක්කොම gradient boosting. In gradient boosting, you start with weak model and train subsequent models to correct the previous one. Each new මගිලා කියනවා දැන් අපි බලමු අනිත් ඒවා ප්‍රතික්ෂේප. Random forest is a begin එක. And adder is also a boosting technique but works slightly different by adjusting the importance of examples. ඒ කියන්නේ adder boost එකේදී mainly මේ adjust වෙන්නේ තියෙන මේ example එකේ තියෙන වැදගත්කම. නමුත් gradient boosting එකේ weak එකකින් පටන් අරගෙන ඒකේ තියෙන mistakes අරගෙන තමයි යන්නේ. හරි. එතකොට මේකෙදි ඔයාලා මතක තියාගන්න ඕනේ bagging සහ boosting කියලා concepts දෙකක් තියෙනවා. ඒවා පාවිච්චි කරනවා decision මේ දෙකම decision trees වලින් හැදිලා තියෙනවා. decision tree කියන algorithm එක modify කරන්නට පාවිච්චි කරන ක්‍රම දෙකක් තමයි bagging සහ boosting. bagging වලට එන එකක් තමයි random forest කියලා කියන්නේ. boosting වලට එන එකක් තමයි XG boost gradient boost කියලා කියන්නේ. boosting වලදී මතක තියාගන්න එක තැනකින් පටන් අරගෙන weak එකේ ඉඳලා පටන් අරගෙන ඒවා අනුක්‍රමිකව ස්ට්‍රෝං කරගෙන යන process එක තමයි boosting කියලා කියන්නේ. bagging එකේදී randomly select කරගෙන ඒක වර්ධනය කරගෙන යන අවස්ථාව. හරිද? එතකොට බොහෝ වෙලාවට accuracy එක වර්ධනය වෙනවා boosting වලදී. මොකද අර weak එකකින් පටන් අරගෙන එක එක අනුක්‍රමිකව වර්ධනය කරගෙන යන නිසා. සඵල වශයෙන් ගත්තොත් අපිට සාමාන්‍ය algorithm එක වලට කියන්න පුළුවන් random forest එකට වඩා XG boost or gradient boost වල accuracy එක වැඩි කියලා. ඇයි ඒ? අර දුර්වල එකකින් පටන් අරගෙන අනුක්‍රමිකව යන නිසා. right එතකොට ඒක අපි දැම්මනේ. right 9 එක question number 9. What is the purpose of the elbow method in clustering? elbow method එක clustering ඒ කියන්නේ unsupervised learning වලදී elbow method එකේ තියෙන purpose එක මොකක්ද කියන එක. right elbow method එක පාවිච්චි කරන්නේ to determine the optimal number of clusters කියන එක. justification: the elbow method helps to find out the optimal number of clusters by plotting the within cluster sum of squares against the number of clusters. අපි ටිකක් elbow method එක explain කරන්න කියලා කියමු. explain the elbow method in clustering. explain the elbow method in clustering. ඔය ප්‍රශ්න 10න්ම තමයි මම අහන්නේ. ඉතින් ඔය ප්‍රශ්න 10න් අහන්නේ ඔය ප්‍රශ්න 10 නෙවෙයි. දැන් මේ මම කතා කරන්නේ අද දවසේ. ඕකේදී ඉතින් අහු මුල්ලක් මොකක් හරි අහනවා. ඒ කියන්නේ ඔය ප්‍රශ්න 10න් මට ප්‍රශ්න 100ක් හදන්න පුළුවන්. හරිද? මම මේ ප්‍රශ්න ඒව සකස් කරලා දෙන්නම්. සකස් කරලා දාන්න. ඔය ටිකම තමයි. ඔය ටික වෙනස් කර කර දෙනවා. ඒ වෙනස් කර දාන ඒ වගේ samples මම ඔයාලට දෙනවා. හරිද? නමුත් ඔය ඒ ඔක්කොම based වෙන්නේ ඔය මම අද දවසේදී කතා කරේ. ඔය කියන concepts ටික තමයි පාදක වෙන්නේ. බලමු මේක. The elbow method is a technique used to determine the optimal number of clusters in a clustering algorithm. elbow method එක කියලා කියන්නේ technique එකක්. ඒක මගින් කරන්නේ මොකද්ද? කොච්චර optimal clusters තියනවද කියලා clustering algorithm. Such as k-means,
it helps to find the elbow point on a plot of the sum of square distances between data points and the assigned cluster centroid as a function of the number of clusters. සරලව කිව්වොත් එහෙම මේ elbow method එකෙන් අපිට කොච්චර ගැලපෙන clusters තියනවාද කියලා identify කරගන්න පුළුවන්. Here how the elbow method works. මෙන්න මේ විදිහට තමයි elbow method වැඩ කරන්නේ. Varying number of clusters. Number of clusters වෙනස් කරනවා. Start by running the clustering algorithm. උදාහරණයක් වශයෙන් k-means on your data set for a range of different number of clusters. හරිද? Different number of clusters. Start by running the clustering algorithm. Clustering algorithm එක k-means වගේ එකක් run කරනවා on your data set for a range of different number of clusters. වෙනස් වෙච්ච clusters වලට ඒක run කරනවා. You can choose a reasonable range. හරිද? Compute inertia. For each number of clusters, calculate the sum of squared distances. Then make inertia එක. ඒකේ inertia කියලා කියන්නේ වෙනස් වීමට දක්වන අකමැත්ත කියන එක. For each number of clusters, calculate the sum of squared distances. Inertia එක ගන්නවා between data points. again එක එක data points අතර තියෙන distance එක අරගන්නවා and assign cluster centroid. ඒ කියන්නේ cluster centroid කියන්නේ cluster එකේ මැද. Inertia measures how compact the clusters are. මේ inertia එකෙන් පෙන්වු කරන කොච්චර ළඟින්ද මේ clusters ඇහිරිලා තියෙන්නේ කියන එක. ඊට පස්සේ plot the elbow curve. ඊට පස්සේ elbow curve කියන එක අඳිනවා, plot කරනවා. Create a line plot එක විස්තර කරන්න ඕනේ. elbow curve එක plot කරනවා. ඊට පස්සේ identify the elbow point. ඊට පස්සේ මේ elbow point එක කියන එක identify කරනවා. ඊට අදාළව අපි optimal number of clusters identify කරනවා. Visual explanation. Imagine you have a scatter plot of data points. The elbow method helps you to decide how many groups, again clusters, you should divide these points into. As you increase the number of clusters, the point tend to get closer. Then, අපි cluster සංඛ්‍යා වැඩි කරද්දී points ටික තව තව ලං වෙනවා. However, at a certain points, adding more clusters doesn't make significant difference. නමුත් එක අවස්ථාවකදී කොච්චර points වැඩි කරත් ඒක sense වෙන්නේ නැහැ. අන්න ඒ අර ඒක optimal අවස්ථාවට අදාළව එන අවස්ථාව තමයි අපි කියන්නේ මොකද්ද? elbow method එක කියලා කියන්නේ. ඒතර ඒකෙන් ගන්නේ මොකද්ද? මේකෙන් ඔයාලට ගන්න ඕනේ අවබෝධය elbow method එකේ optimal number of clusters කියන එක identify කරගන්න තමයි අපි පාවිච්චි කරන්නේ. Right. Number 10 question. Which machine learning algorithm is often used for natural language processing tasks such as test classification? මොන algorithm එකද පාවිච්චි කරන්නේ test classifications වලට නැත්නම් natural language processing සඳහා. දැන් බලන්න decision trees, k-means, clustering, support vector machines. හරිද? ඒ තුනම ගත්තොත් ඒවා සාමාන්‍ය machine learning algorithms. හරිද? recurrent neural network. දැන් recurrent neural network එකේදී ඒකෙදි තියෙනවා memory එකක්. මතක තබා ගැනීම එකක් තියෙනවා. ඔය NLP task වලට දැන් මේ බලන්නකෝ දැන් අපි දැන් මේකත් NLP task එකක් මේ chatbot එක. ඒ කියන්නේ ChatGPT එක. ඒකෙදිත් අර පරණ sequences මතක තබා ගැනීම හැකියාව තියෙන්න ඕනේ. අන්න ඒකට තමයි ඔය RNN කියන එක පාවිච්චි කරන්නේ. RNN ගොඩක් වෙලාවට ඔය test classification සේවා සඳහා පාවිච්චි කරන algorithm එකක්. RNN modify කරලා තමයි අනිත් LSTM වගේ algorithms සකස් වෙලා තියෙන්නේ. එතකොට දැන් මේ වගේ decision trees, k-means, clustering, support vector machine සේවා අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ නැහැ. natural language processing වලට. එතකොට මෙතන තියෙන එකකින් recurrent neural networks පාවිච්චි කරනවා. එතකොට මේකේ explanation එකක් දෙන්න මෙතන.
an explanation. Right. Then ඔය ප්‍රශ්න 10 තියෙනව නේද? මේ ප්‍රශ්න 10යි associate ප්‍රශ්න. හරිද? ඒතර මේ ප්‍රශ්න 10න් මට සකස් කරන්න පුළුවන් ප්‍රශ්න 100ක්. ඒ කියන්නේ මේ approach එකම තමයි ප්‍රශ්න 100ක්. හරිද? මේ explanation එක ප්‍රමාණවත්. අනිකුත් ප්‍රශ්න 100න් මම explain කරන්නේ නැහැ. මොකද ඒවත් මේ approach එකම තමයි. හරිද? ඔය මම විස්තර කරපු content එක තියෙන ඒකත් මම ඔයාලට දානවා. හරිද? මේ questions ටික. questions and questions නමුත් මේ ප්‍රශ්න මේ විදිහට directly අහන්නේ නැහැ. මේකේ associate ප්‍රශ්න. මේක මම save කරනවා. දානම evaluation test කියලා. හරිද? evaluation test කියලා. දැන් මේකෙන් තමයි අපේ සම්පූර්ණ ගේම සකස් වෙන්නේ. ඊට පස්සේ දැන් මේක තමයි explain කරන්න පාවිච්චි කරපු දේවල් ටික තියෙන්නේ. ඒ ටික දාන්න දැන් මෙතන පළවෙනි එක explain the cross validation. දැන් මේක එක වෙනම දාන්න cross validation එක. මේ මෙතන ක්ලික් කරලා මේ concept විස්තර කරේ මම මේ කරනවා වෙනම. දැන් concepts explanation. පළවෙනි එක cross validation. cross validation ඒකට මම copy paste කරා. ඊට පස්සේ දැන් මේ ඔය concept through තමයි ඒතර ප්‍රශ්න නිර්මාණය වෙන්නේ. ඒතර ඒවත් බලන්න ඔයාලා. ඊට පස්සේ overfitting. overfitting කියන එක එන overfitting කියලා ඉතින් දෙවෙනි එක overfitting. overfitting ඊට පස්සේ overfitting prevention කියලා මම ගන්නම්. dropout technique. dropout technique. dropout technique එක. It is a feature engineering. feature engineering. feature engineering. feature engineering. දැන් මේක මෙහෙම word file එකක් විදිහට දෙනවට වඩා අර ඒක blog එකට දාන එක lazy නේද? ඒක මේව කරන්නේ මම මේක මෙහෙම copy කරලා PDF එකක් දාන්නම් group එකට. blog එකේ ඉස්සෙල්ලම දාන්න. ඊට පස්සේ isolation forest. isolation forest. isolation forest. isolation forest. isolation forest. isolation forest. ඊළඟට number 4 number 5 performance matrix.
performance metrics. එතන මීට වඩා ලස්සනට මේ ටිකෙන් එක්ස්ප්ලেইন කරන සෙන්සොමැටික් කරනවා. performance metrics. ඊට පස්සේ මෙතනින් ගමු accuracy versus precision කියලා. accuracy versus precision. දැම්මා. ඊපස්සේ bagging and boosting. bagging versus boosting. bagging versus boosting. It is a elbow method. Again, elbow method. elbow method. elbow method. Then make a piece save කරමු concepts explanation කියලා. දැන් ඉස්සෙල්ලම Bianco තනදම බ්ලොගර් එක meeting බ්ලොගර් එක. අර බ්ලොගර් එකටම අපි තාමු machine learning book එකේ මෙතන ඉවර මෙතන evaluation test date එක දානවා. evaluation test එක තියෙන්නේ next Sunday. time එක inform කරන්නම් next Sunday. එතකොට මේක මම දාන ඉස්සෙල්ලම questions the questions ටික concept එක දාන්න ඉස්සෙල්ලා. ඒකම questions ටික questions ටික evaluation test. questions ටික අපි පාඩකුත් දාමු. evaluation test එකට අපි පාඩක් දාමු. ඒක නිකන් evaluation එකක් නිසා එකට දාන්න පාඩමක්. test color එක දාමු. ලොකත් එයාගෙන highlight කරනවා. highlight කරමු මේ පාට. හරියම. ඒකවල පස්සේ මේවා කරලා ගන්න. පස්සේ concepts ටික නම්
concepts. Concepts. right මේක අප්ඩේට් කරා. අප්ඩේට් වෙන එක. හොඳයි. එහෙනම් ඉතින් නවත්තන්න. ඒකට අර ඇප්ලිකේෂන් එකේ මම ෂෝට් වීඩියෝ හදනවා මේ අර කලින් ඒවා අප්ලෝඩ් කරන්න පුළුවන් වේද දන්නේ. ඒක ටිකක් ලෙන්දි වැඩි හින්දා කාලය යනවා. මේ ඇප්ලිකේෂන් විතර මේ සතිය වල වැඩ ගොඩක් තියෙනවා. මේ එවැලුවේෂන් එකට සෑහෙන්න ඔයාලා ප්‍රයොරිටි එකක් දෙන්න. ඒකෙදි දැන් ඔය ප්‍රශ්න 10 විතරක් නෙවෙයි. මම දැන් ඔය ප්‍රශ්න 10 තමයි බේස්මන්ට් එක. ඔය ප්‍රශ්න 10ට අමතරව තව ඔයාලට ප්‍රැක්ටිස් වෙන්න කියලා මම තව ප්‍රශ්න 90ක් දෙන්නම්. ඒතොර ඒ ප්‍රශ්න 100ම බලන්න. නමුත් ඔයාලට ප්‍රශ්න මැක්සිමම් එන්නේ 20යි. 10ක් හෝ 20ක්. හරිද? 10ක් හෝ 20ක්. නමුත් ඔය දුන්න ප්‍රශ්න ටික නෙවෙයි එන්නේ. ඒවා ඇසෝෂියේට් කරගෙන එන්නේ. ඒතොර ඔයාලා ඔය ඉගෙනගත්ත කන්සෙප්ට්ස් ටික අද ඉගෙනගත්ත කන්සෙප්ට්ස් ටික ඒ ටික ස්ටඩි කරලා තියන්න. ඒ කියන්නේ ඒ කන්සෙප්ට්ස් ටික අවබෝධ කරගෙන ඉන්න. ඒ ප්‍රශ්න ටික කරන්න ඒතොර පුළුවන් වෙයි. හොඳට මේවා කරන්න. හරි නේද? එහෙනම් කට්ටිය මම ස්ටොප් කරනවා. මම දාන්නම් PDF